නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස තුන් ලෝකාග්‍ර වූ භාග්‍යවත් වූ අරිහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට තමන් වහන්සේගේ సంతానගත සියලුම රාග, දේශ, මෝහ ආදී ක්ලේශ ධර්මයන් දුරු කළා වූද ප්‍රඥාවෙන් නුවණින් ඒ ක්ලේශ ධර්මයන් තමන් වහන්සේ තුළම දැක විනාශ කළා වූද කෙලෙස් සතුරන්, කෙලෙස් ධර්මයන්, ක්ලේශ වස්තුන් නැසුවා වූ සුපරිසුද්ධ సంతాනයක් ඇත්තා වූද තමන් වහන්සේගේ సంతాනයේ පහළවන්නා වූ චේතනාවන් තුළ කර්ම නිෂ්පාදනය කරන කර්ම හදන ගතිය අභිසංස්කරණ ස්වභාවය සම්පූර්ණයෙන්ම නැති කළා වූද ඒ නිසාම උන්වහන්සේ හිතන මෙනෙහි කරන සෑම සිතුවිල්ලක්ම ක්‍රියා මාත්‍ර බවට පත් කරගත්තා වූද ඒ නිසාම උන්වහන්සේ අනාගතයේ නැවත ප්‍රතිසන්දී හැදෙන්නේ නැති ස්වභාවයක් උන්වහන්සේ තුළ හදාගත්තා වූද ඒ ගුණය දිගට යන්නා වූ සංසාරයේ දිගට යන ගතිය අනිස්සත්වයන්ටද කියා දීමට මතු කර දීමට පරම කරුණාසිතක් හදාගත්තා වූද ඒ නිසාම උන්වහන්සේගේ సంతානයේ ඥාණින් පිරී ගුණින් පිරී වැඩුණා ඒ උතුම් ගුණධාරී වූ සර්වච්ඡ සම්මා සම්බුදුරජාණන් වහන්සේට භවගාමී කර්ම කළා වූ භවගාමී කර්ම හදන ගතිය නැති කළා වූ సంతాනයක් ඇති ਸਰවඥතා ඥානින් සමන්නාගත වූ අතීතයේ අනාගතයේ වර්තමානයේ කියන කාලත්වයට සම්බන්ධ සියලුම ධර්මයන් දකින්නා වූ ප්‍රණීත පිරිසුදු సంతాනයක් ඇති ප්‍රඥා ආලෝකින් ආලෝකමත් වුණා වූ సంతాනයක් ඇති කරුණාවෙන් පිරිතෙත් වූ సంతాනයක් ඇති සම්මා සම්බුදුරජාණන් වහන්සේට මොන සිරසින් වැඳ නමස්කාර කරන මාගේ නමස්කාරය වේවා. උන්වහන්සේගේ සංසානීත ප්‍රඥාවට දැනී පෙනී වැටහි අවබෝධ වී ගියා වූ ඒ උතුම් වූ ලෝකෝත්තර ශාන්ත වූ ප්‍රණීත වූ උතුම් වූ ධර්මස්කන්ධයට ඒ ශාන්ත වූ ධර්ම රත්නයේට සත්‍යයන්ගේ කෙලෙස් කිනි නිවාලන්නා වූ ධර්ම රත්නයේට සත්‍ය ගතිය නැතිකොට සත්‍යේ පුජ්‍යලේ ජීවයක් නැති අසාන්ත ස්වභාවයෙන් පවතිනා වූ ඒ උතුම් වූ ධර්ම රත්නයට මම නමස්කාර කරනවාගේ නමස්කාරය වේවා. බුදුරජාණන් වහන්සේගේ සීමුඛයෙන් දේශනා කොට වදාළා වූ නිර්වාණ ධර්මයේ පිළිබඳව මාර්ග ධර්ම පිළිබඳව දේශනා කොට වදාළ ඒ උතුම් වූ සුමధుර වූ දේශනාවන් දෙකණින් අසා සත්‍යයි පිළි අරගෙන මාර්ගයේ වඩා සුපටිපන්නාදී ගුණයන්ගෙන් සමලංකృతව ලෝකේට ආවුනීය පාවුනීය දක්ෂිනීය ආදී ගුණධාරීව පිහිටවන්නා වූ අනුත්තර පුණ්‍යක්ෂේත්‍ර ලෝකස්ස යන උතුම් ගුණයන්ගෙන් පිරී ඇත්තා වූ අනන්ත ගුණ ඇති මහා සංඝ රත්නයේට මම සිරසින් වැඳ නමස්කාර කරනවාගේ නමස්කාරය වේවා. ඒ උතුම් වූ බුද්ධ රත්නයේට, ධම්ම රත්නයේට, සංඝ රත්නයේට නමස්කාර කිරීමේ දී පහළවන්නා වූ කුසල චේතනාවන්ගේ, ධර්ම චේතනාවන්ගේ ආනුභාව බලයෙන්ද මේ නමස්කාරයට ඒ කුසල චේතනාවන් ක්‍රියාත්මක කරමින් වන්දනාවට බුදුරු වුණා වූ ආරම්මණය වුණා වූ බුද්ධ රත්නයේ, ධම්ම රත්නයේ, සංඝ රත්නයේ අනන්ත පරිමාණ ගුණානුභාව බලයෙන්ද අදත් මේ ධර්ම දේශනාවට සාකච්ඡාවට ඇහුම්කන් දීගෙන, හිත යොමාගෙන, කන් යොමාගෙන, මානසිකාරය හදාගෙන අලුත් දෙයක් දැනගැනීමේ කුසල අපේක්ෂාව, කුසල ඡන්දය පෙරදැඩි කරගෙන, හිත අවදි කරගෙන සිටින්නා වූ මේ පින්වතුන්ට මේ පින්වත් හැම දෙනාගේම හිතවලට මේ ධර්ම දේශනාවෙන් කියා දෙන්නා වූ, මතු කරන්නා වූ සෑම ධර්ම කාරණයක්ම ඊ타ත්ම හොඳින් ධර්මයට ගැලපෙන හැටියෙන් වැටහෙවා. ඒ වගේම බුදුරජාණන් වහන්සේගේ දේශනාවට ගැලපෙන විදිහටම අවබෝධ වේවා, තේරුම් ගන්නට ලැබේවා. එසේ තේරුම් ගැනීමට බාධක වන්නා වූ
කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා කියන නීවරණ ධර්මයන් මහත් වශයෙන් හෝ මධ්‍යම වශයෙන් හෝ කුඩා වශයෙන් හෝ සියුම් වශයෙන් හෝ හිතට බාධකයක් හැටියට නොපැමිණේවා. සෑම දිනාගේම సంతාන උතර සිහිය වැඩේවා, නුවණ වැඩේවා, යෝනිසෝ මනසිකාරයේ සති සම්පජඤ්ඤය අවදි වේවා වැඩේවා. ප්‍රඥාවෙන් මේ කියලා දෙන ධර්ම හොඳට තේරුම් අරගෙන සම්මා දිට්ඨිය වඩ아가න මනසිකාරයේ විතර්කයේ හදාගෙන සම්මා සංකල්පයේ සකස් කරගෙන ඒ වාගේම විරති ධර්මයන් අවදි කරගෙන වාචා කම්මන්ත වඩ아가න මේ කුසල චේතනාවන් සමග ජීවිතය පවත්වමින් ආජීව හදාගෙන කුසල චේතනාවන් අවදි කරගැනීමේ කුසල වීර්ය හදාගෙන චිත්ත ඒකාග්‍රතාවයේ සමාධිය හදාගෙන සති හදාගෙන මාර්ග ආංග වඩ아가න හැම දිනාටම ඒකාන්තයෙන්ම නිර්වාණ ධාතු බුදුරජාණන් වහන්සේලාගේ පසේ බුදුරජාණන් වහන්සේලාගේ මහා රහතන් වහන්සේලාගේ සුපරිසුද්ධ නික්ලේශී సంతාන වලට මාර්ග වලට ඵලසිත වලට අවබෝධ වුණා වූ ඒ උතුම් වූ සුමිරු වූ මිහිර වූ ශාන්ත වූ ධර්මයක් මේ පින්වතුන්ට මේ තුලින් වැටහේවා අවබෝධ වේවා. ඒ සඳහා උපනිශ්‍රේ වෙන්නා වූ ධර්ම වැඩසටහනක්ම වේවා කියලා අපි පළමු කොටම මෛත්‍රියෙන් ප්‍රාර්ථනා කරනවා. නිවන් ප්‍රාර්ථනා කරගෙනයි නිවන් අපේක්ෂා කරගෙනයි මේ පින්වත් හැම දිනාම මේ ධර්මයේ අහන්නේ. ධර්මයේ අසන්නා වූ පිරිසක් හැටියට කැපී පෙනෙන්න නෙවෙයි, ධර්මයේ අසන්නා වූ පිරිසක් හැටියට ශෝකී ප්‍රසිද්ධ වෙන්න නෙවෙයි, ධර්මයේ අසන්නා වූ පිරිසක් හැටියට යම් කිසි විශේෂිත සලකුණක් මාන්න මූලිකව හෝ දෘෂ්ටි මූලිකව ඇති කරගන්න නෙවෙයි බණ අහන්නේ. මේ පරම ශාන්ත වූ ධර්මයක් කියන, පරම සුන්දර වූ ධර්මයක් කියන, සූක්ෂම වූ ධර්මතාවයක් කියන ඒ නිර්වාණ ධර්මයේ පිළිබඳව අහලා, ඒ පිළිබඳව බණ කියවලා, ඒ ධර්මයේ පිළිබඳව අහලා නමුත් නොදකපු, නොතේරෙන, තාම අත්විඳලා නැති දෙයක් ඒ නිර්වාණ ධාතුව දේශනාවට අනුව හිතින් හිතාගෙන සුතමේ ඥානයේ වශයෙන්, චින්තාමේ ඥානයේ වශයෙන්, මනෝමය වශයෙන් නිර්වාණ ධාතුවක් හිතාගෙන නිර්මාණය කරගෙන ඒ නිර්වාණ ධාතුව ප්‍රත්‍යක්ෂ වශයෙන් අවබෝධ කරගන්නට බලාගෙනයි මේ පින්වතුන් ධර්මයේ අහන්නේ. ඒ නිසා මේ පින්වතුන්ගේ හැම එක්කිනාගේම හිතරට ඒ ධර්මයට ලං වෙන, ඒ ධර්මයේ තිබෙනා වූ ශාන්ත වූ ධර්මයේ තිබෙනා වූ මිහිරියාව, ශාන්ත ගතිය හිතට දැනෙන පරිදි අපි මේ වැඩසටහන ඉදිරිපත් කරගන්න ඕනේ. ඒ වගේම මේ සංකත ධර්මයන් එහෙම නැත්නම් හේතුඵල ධර්ම කොට්ඨාසයේ ඒ රාමුවේ අපි රැඳිලා, ඒ රාමුවේ හිර වෙලා එක එක්කෙනාගේ දැනුම් මත්තම් ඔය හේතුඵල ධර්ම රාමුවේ කුඩා කල් වැරදි විපල්ලාසත් එක්ක, දෘෂ්ටිත් එක්ක, මාන්නත් එක්ක හිටපු නිසා අවබෝධ වෙන තරාතිරම ප්‍රමාණය අඩු වැඩි වශයෙන් එහෙත් මෙහෙත් තියෙනවා. ඒ නිසා මේ පින්වතුන්ගේ ඒ ධර්ම මණ්ඩලයේ එහෙම නැත්නම් මේ හිතේ සංසාරගත කෙලෙස් වල ප්‍රමාණය, ස්වභාවය මේ විස්තර කරන්න එහෙම වචන තියෙන ප්‍රමාණයක් මදි. ඒක අනිත් පැත්තට ගියයින් පස්සේ හොයාගෙන යන ලෝකෝත්තර ධර්මයේ තිබෙන සුන්දර ගතිය, ශාන්ත ගතිය, ඒකේ තියෙන විශාලත්වය, ඒකේ තියෙන සපවත් ගතියත් ඒක නොවිදපු නිසා විස්තර කරන්නට සහ ඒක හිතට හසු කරගන්න අමාරුයි. හැම එක්කෙනාම ওই නිවන ගැන උපකල්පනාත්මකව තමයි හසුරුවන්නේ. උපකල්පනාත්මකව දේශනානුසාරින් අසා දැනගෙන තිබෙනා වූ දෙයක් හිතින් හිතාගෙන තමයි මේ වැඩේ කරන්නේ. ඒ නිසා අපි මේ නිවන අපිට මුණ ගැහෙන්න, මේ නිර්වාණ ධාතුව අපේ හිතට ස්පර්ශ වෙන්න, මාර්ග සිත්වල තිබෙනා වූ මාර්ග සිත්වල පහළ වෙනව පස්සේ කියලා. ඒක ලෝකෝත්තර ධර්ම මාර්ග සිත්වල සම්මා දිට්ඨියත් එක්ක
ස්පර්ශ වෙන්නා වූ ස්පර්ශයක් තියෙනවා. ඒ මාර්ග සිත්තල පහළවන්නා වූ ප්‍රඥාවත් එක්ක තිබෙන්නා වූ ස්පර්ශයට තමයි නිර්වාණය ඉස්සර වෙලාම මුණ ගැහෙන්නේ. ඒ ස්පර්ශයේ නිර්වාණයේ මුණ ගැස්සලා දෙනකත් අපි මේ ප්‍රඥාව වඩ아가න යන්න ඕනේ. නිර්වාණ ධාතු නිවන් මාර්ගයේ එහෙම නැත්නම් මාර්ග සිත්වල ප්‍රඥාවේ බලය වැඩි. ඒ නිසා ප්‍රඥාවේ බලය වැඩි නිසා ස්පර්ශය කියන එක නිර්වාණ ධාතුව ස්පර්ශ කරලා දෙන්නේ ප්‍රඥාවට අනුකූල වෙන විදිහටයි. ප්‍රඥාවට දකින්ට බලන්ට සුදුසු වෙන විදිහටයි බොහෝම කීකරු. ඒ වගේම බොහෝම හිතවත්. ඊටමත් හොඳ කීකරු කෙනෙක් හැටියට තමයි ඒ ස්පර්ශය ඒ ප්‍රඥාවට නිවන ස්පර්ශ කරවන්නේ. කෙලෙස් සමූහයක් එක්ක ඉන්න තැන මේ හේතුඵල කොටසේ ඉන්න හරියේ ලෝකයට සම්බන්ධ හරියේ හිතවල ස්පර්ශයේ තිබෙනවා. ඒ ස්පර්ශයට අරමුණු මුණ ගැස්සලා දෙන්නේ ලෝභයට පක්ෂපාතීත්වයේ දක්වලා, ද්වේෂයට මෝහයට පක්ෂපාතීත්වයේ දක්වලා, ලෝකයේ කර්ම හැදෙන විදිහට පක්ෂපාතීත්වයේ දක්වලා දක්වමින් තමයි මේ ස්පර්ශය මේ අරමුණු මුණ ගැස්සන්නේ. අරමුණුත් එක්ක හැපෙන්නේ. ඒ වැඩි ඒ ස්පර්ශයට මාර්ග අවස්ථාවේදී කරන්න බෑ. ඉතින් ඒ නිසා අපි අහන සෑම දෙයක්ම නිවන් අහු වෙන විදිහට නිවන් අවබෝධ කරගන්න හේතු වෙන ප්‍රඥාව වැඩි වෙන තාලෙට අහන්න දැනගන්න ඕන. අද මේ පින්වතුන්ට මම සමහර පින්වතුන් අහනලා ගොඩාක් අය ප්‍රශ්න අහලා ඉවරලා තිබුණා. ඒ ප්‍රශ්න වලට එක එක්කිනාට තනි උත්තර දෙන්න ගියොත් එහෙම මගේ කාලය ගොඩාක් වැය වෙන නිසා ඒ සියලු දෙනාගේම ප්‍රශ්න වලට පොදු කාලයක් අරගෙන ඒ කාලය තුළ හැම දිනාටම අමතන්න ඕනේ කියලා මම කල්පනා කළා. ඒ නිසා ඒ සියලු දෙනාගේම අහපු ප්‍රශ්න වලට ප්‍රමාණාත්මක උත්තරයක් ධර්ම ඇසින් ගලපා ගන්න හැකි වෙන විදිහට මේ කරුණු ඉදිරිපත් කරනවා. එකක් දෙකක් එහෙම නැත්නම් ඒක කොහොම කියන්ට පුළුවන් වෙන්නත් පුළුවන්, බැරි වෙන්නත් පුළුවන්. එහෙම වුණොත් ඉදිරියේදී ඒ කාරණේ ගන්න. අපිට මේ කාලයේ මිනිසුන් ශ්‍රද්ධාව තියෙන මිනිසුන්ට බණ අහලා, ධර්මයේ අහලා, පොතපත කියවලා, ධර්මයේ කන වැටිලා, ධර්මයේ පුරුදු කරන අය දිහා බලලා, පුරුදු කරන අය ගැන අහලා මේ සිදුවීම් එක මහා විපාසයක් හැදිලා තියෙන්නේ. මහා ඕනෑකමක් හැදිලා තියෙන්නේ. ධර්ම අවබෝධ කරගන්නට, නිවන් අවබෝධ කරගන්නට හරිම පිපාසයක්, හරිම ඕනෑකමක්, හරිම උද්‍යෝගමත් බවක් ඇතිලා තියෙනවා. මේ උද්‍යෝගී බව නිසා, ඕනෑකම නිසා හැම එක්කිනාටම නිවන් දකින්ට, මාර්ගඵල අවබෝධ කරගන්නට, නිරෝධ සමාපatti, ඵල සමාපatti වලට සමවදින්ට මහා ඕනෑකමක් තියෙනවා. ඒ වගේම තමයි පූර්වගාමී ප්‍රතිපදාව හැටියට යන විදර්ශනා භාවනා ඥාන පෙළක් තියෙනවා. හිත වැඩිගෙන යන විදර්ශනා ඥාන පෙළක් තිබෙනවා. මේ විදර්ශනා ඥාන ගැන අහනකොට සම්මර්ෂණ ඥානෙ, ඒ වගේම උද්‍යව්වේ ඥානෙ, භංග ඥානෙ, භයතුපත්ඨාන ඥානෙ, ආදීනව ඥානෙ, ඒ වගේම මුංචිත කම්මිතා පටිසංඛා ඥානෙ, සංඛාරුප්පිකා ඥාන, අනුලෝම ඥාන, ගෝත්‍ර භූ ඥාන, ඒ වගේම මාර්ග ඥාන, ඵල ඥාන මේවා කියලා අහනකොට මේ දැන් ඔක්කොම ටික අධහැරලා දාලා
මං හෙට මේවාට යනවා කියන තරමටම හිත පුදුම විදියට උද්‍යෝගිමත් වෙලා, හිත පෙඟිලා, හිත තෙජ්ජන වෙලා, හිතට කුසල ඡන්දේ මතුවෙලා එනවා. ඒවා කියන තමන් මේ දක්වාම ඔය ගත කරන ජීවිතවල ඇති කරගත්තා වූ විඳපු හැලහැප්පීම් පවා මතක් වෙනවා. ඒ වගේම මට ගොඩ යන්න පුළුවන්, ඊතර වෙන්න පුළුවන්, මං කොහොම හරි මේක කරගන්න ඕනේ කියලා ධර්ම පිපාසය එනවා. මේ ධර්ම පිපාසය ආවාම කෙනෙක් ඔය මාර්ගයට පුළුවන් හැටියට දන්න කියන භාවනාවක් වේ හිතේ රඳවාගෙන, ඒ වගේම පොතකින් බලාගෙන හෝ කෙනෙක්කින් අහගෙන හෝ වේවා, සාකච්ඡා මාර්ගයෙන් හෝ වේවා, බණක කියලා තිබෙන කරුණ ටිකක් ගලපාගෙන හෝ වේවා, තමන්ටම හිතෙච්ච විදිහකට හෝ වේවා මේ වැඩේ පටන් ගන්න. මේ වැඩේ පටන් ගෙන යනකොට ඕනෑකම වැඩි නිසා, කුසල ඡන්දේ වෙන නිසා සමහර එක්කෙනෙක්ගේ හිත ඉතා ඉක්මනින් නීවරණයන්ගෙන් යම් කිසි ප්‍රමාණයකට පිරිසිදු වෙනවා. නීවරණ ධර්මයන් යට යනවා. ජීවිතයේ අත්විඳලා තිබෙනා වූ දුක් කරදර හින්දාවෙන් අර නීවරණ ධර්මයන් ඉන්නේ නැති තත්ත්වයකටපත් වෙනවා. තදංග වශයෙන් හෝ වේවා, විස්කම්බන වශයෙන් හෝ වේවා, නීවරණ ටික කොහොම හරි යටට පෙඟිලා ගුලිලා හැකිලි යනවා. එහෙම වුණායින් පස්සේ හිතේ යම්කිසි සාන්ත ගතියක් ඇති වෙනවා. කෙලෙස් එක්ක හිටපු මිනිසයාට යම්කිසි ප්‍රමාණයකට දරදඬු ගුරුසු කරකස බරගතියෙන් යුක්ත වෙච්ච කෙලෙස් ටික පොඩ්ඩක් අඩුවට සිඳිලා යටට ගියයින් පස්සේ දැනෙන්නේ පුදුමාකාර ශාන්තියක්, පුදුමාකාර සැහැල්ලුවක්, පුදුම විදිහේ සංසිඳීමක්. ඔය කෙලෙසුන්ගෙන් අයින් වෙච්ච හිතක්, නීවරණයන්ගෙන් අයින් වෙච්ච හිතක් මේක ඉස්සර වෙලා අත්විඳලා නැති නිසා මෙයාට මහා පුදුම සැහැල්ලුවක්, සන්තෝෂයක් දැනෙන්නේ. මේ දක්වාම තිබුණේ එයාගේ හිතේ ඇත්ත වශයෙන්ම කෙලෙසුන්ගෙන්, නීවරණයන්ගෙන් ගොඩ ගැහිච්ච හිතක බරයි. ඒ නිසා මේ නිවන් ඕනෑකමක් එක්ක යනකොට මෙයාට මේ හිතක් ඇති වෙනවා. සැහැල්ලු හිතක්, ශාන්ත හිතක්, මෘදු හිතක්, ආලෝකමත් හිතක් ඇති වෙනවා. මෙන්න මේ නිසා අර නිවන් ගැන අහපු කම නිසා, නිවන් පිළිබඳව යම් ප්‍රකාශන ඊට ඉස්සරලා අහලා, කියවලා, දැනගෙන සාකච්ඡා මාර්ගයෙන් හිතේ ගොනු වී තියෙන නිසා, මේ වෙලාවට නීවරණ ධර්මයෙන්ොත් යටට ගිලා බහැලා තිබෙන නිසා, හිතේ දාගත්ත ඕනෑකමේ අවබෝධ කරගන්න ඕනෑකම ඇති කරගත්ත දේවල් හිමීට පින්තූරගත වෙලා යනවා. ඒක හරියට කියනවා නම් මෙන්න මෙහෙම එකක් වෙනවා. අපි වලාකුළු තියෙන වෙලාවක අහස දිහා බලාගෙන ඉන්නවා. අහස දිහා බලාගෙන වලාකුළු ටික දිහා බලාගෙන ඉන්නකොට ඒ අහසේ තිබෙන වලාකුළු වල එක එක අපි මේ වලාකුළු කැඩලි තියෙනකොට අපිට එක එක සටහන් හැදෙනවා. සමහර වෙලාවට අස්වැමුණක් වගේ පේනවා වලාකුළු ටික. සමහර වෙලාවට මිනිස්සෙක් hina වෙනවා වගේ පේනවා. ඒ වලාකුළු වල මූණක් පේනවා. සමහර වෙලාවට අලියෙක් වගේ වලාකුළු ටිකක් හැඩගැහෙනවා. සමහර වෙලාවට දිව්‍යාංගනා වගේ ඔය වගේ එක එක දේවල් අර වලාකුළු ටික දිහා බලාගෙන ඉන්නකොට අපේ හිතේ වැටෙනවා. ඒ වැටෙන්නේ අහසේ වලාකුළු වල අස්සෙත් නැහැ. වලාකුළු වල අලිත් නැහැ. වලාකුළු වල දිව්‍යාංගනාවක් නැහැ. අපි ඒක දිහා බලාගෙන ඉන්නකොට අපේ හිතේ හැදෙනවා අර වටපිටාවේ මොකක්වත් නැතුව එක පැත්තකින් බලාගෙන ඉන්නකොට අපේ හිතේ තිබෙන දේවල් අරකට ගහනවා. අර හිතේ තිබෙනා වූ, දැකලා තිබෙනා වූ සතහන්, අර චිත්ත සංකල්පන, අර වලාකුළු කැදලි වලට පట్టල වෙනවා එක එක හැඩතල අනුව. ඒ ටික තමයි අපිට පේන්නේ. ඒ ටික තමයි අක්ෂමූණු හැටියට, අලිමූණු හැටියට, දිව්‍යාංගනාවේ හැටියට, එක එක සත්වයේ හැටියට අපිට පේන්නේ. වලාකුළු වල කිසිම සතෙක් නැහැ. අපේ හිතේ ඇඳිච්ච සංඥාවයි. ඒ වෙලාවට ඔය වලාකුළු ටික දිහා බලාගෙන ඉන්න වෙලාවට ලෝකයේ ගැන හිතුවා නම්, ඒ වගේම වෙන දේවල් ගැන හිතුවා නම්, හිත දිව්වා නම්
ඇහැ හරවාගෙන හිටියත් ඒකේ ওই රස සටහන් වැටෙන්නේ නැහැ. හිත වික්ෂිප්ත වෙන නිසා. ওই වැඩේ සිද්ධ වෙන්න හරියට වලාකුළු ටිකට හිත යොදාගෙන ඉන්න ඕනේ. භාවනාවක් කරන්ට ගියයින් පස්සේ අපේ හිතේ ඕනෑකමක් තියෙනවා. පුදුමාකාර ඡන්දයක් තිබෙනවා. කැමැත්තක් වෙනවා. ඒ කැමැත්ත බලවත් නිසා, ඒ කැමැත්ත තද බල නිසා අපේ හිත සංසිඳනකොට, අපේ හිත කෙලෙසුන්ගෙන් යා තරමකට හෝ වේවා නිදී යනකොට, අර අපිට ඕනෑ කරනදී මම ඕනෑ කියලා අවබෝධ කරගන්න ඕනෑ කියලා හිතාගෙන තිබෙන දේ, නිවන් කියලා හිතාගෙන තියෙන දේ, ධ්‍යාන කියලා හිතාගෙන තියෙන දේ, අභිඥා කියලා හිතාගෙන තියෙන දේ, දිව්‍ය ලෝක කියලා හිතාගෙන තියෙන දේ, මෙන්න මේ අපේ භාවනා අරමුණේ ඉස්සරහට වැටෙනවා. හිත සංසිඳනකොට ඒ සංසිඳිච්ච හරියේ කිසිම රූපකයක් එහෙම නැහැ. ඒ ස්ථානයේ රූපකයක් නැති නිසා, වලාකුළු වගේ නිසා, පිරිසුදු නිසා, නමුත් අපේ හිතේ යට තිබෙනා වූ අදහස, ඕනෑ කරන අදහස, වැඩියෙන් වැඩි කරන අදහස අපේ මේ භාවනා අරමුණේ ඉස්සරහට වද්දලා දෙනවා. එතකොට අපි ඒ බාරගන්නේ ඒ ධර්මය, ඒ අපේ ඉස්සරහා තිබෙන ධර්මය, ඒ ධර්මයේ හැටියට නෙවෙයි බාරගන්නේ, අපේ හිතින් ඒකට දාපු දේ. ඔන්න ඔය කාරණේ නිසා සමහර වෙලාවට අපි වැරදි තැන හරි කියලා රැවටෙනවා. වැරදි දේ හරි කියලා ගන්නවා. නැති දෙයක් අපි ඇතේ කියලා බාර ගන්නවා. වැටහිලා නැති දෙයක් ඇත්තටම වැටහිලා නැති දෙයක් මට මේක වැටුණා මේ අහවල් එකයි කියලා තීරණයට යනවා. ඒ කුමක් නිසාද? විපාසයේ නිසායි. ඒ විලාවට ඒ කාරණේ තේරුම් ගන්නට බැරි නිසායි. සිහිය කියන එක වැඩෙන්න ඕනේ, නුවණ කියන එක වැඩෙන්න ඕනේ. සිහිය කියන එක වඩන විදිහයි මිනිස්සේ පල්ලෙහා ඉඳලා උඩට යන විදිහයි එකක්. මිනිස්සේ පහළ ඉඳලා උඩට යනකොට දිශාවක් තියෙනවා, ඉහළ යන ගතියක් තිබෙනවා, පහළ පොයින්ට් එකක් තිබෙනවා, ඉහළ පොයින්ට් එකක් තියෙනවා. වස්තුවක් හැටියට භූමියේ ඉඳලා ඉහළට නැගීගෙන යනවා. ප්‍රඥාව දියුණු වෙනවා කියන එක ඒ වගේ යම්කිසි වස්තුවකට කාන්දු වෙන හැටියට විග්‍රහ කරන්නට කියලා දෙන්න අපහසුයි. හිත දියුණු වෙනවා, සිහිය දියුණු වෙනවා කියලා කියන්නේ ඒ සිහියෙන්, ඒ නුවණින් අරමුණ දැනගැනීමේ විදිය, අරමුණ දැනගැනීමේ පිළිවිලේ තිබෙනා වූ ඕලාරික බව සහ සූක්ෂම බව අනුව තමයි හිත වැඩෙනවා, සිහිය වැඩෙනවා කියලා කියන්නේ. අපිට මේ හිත වඩනකොට, සිහිය වඩනකොට ඉස්සර වෙලාම අරමුණ දැනෙන්නේ ඕලාරිකවයි. ගොරෝසුවට, තදට, ලොකුවට. හිත වැඩිගෙන යනකොට ඕලාරික වූ ගොරෝසු වූ ඒ අරමුණ කැඩිලා බිඳිලා සිවුම් වෙලා සිවුම් ස්වභාවයට, සෙවණලි ස්වභාවයට, ශක්ති ස්වභාවයට දැනෙන්න පේන්න පටන් ගන්න. ඒ විදිහට තමයි ඔක වැඩි. අපි හොඳට සිහි තියාගන්න ඕනේ. ඒ තමයි අපිට යම්කිසි අරමුණක් හිතේ ඉදිරියට ආවාද, ඒ අරමුණට නමක් ගමක්, සතහනක්, ඇඩ්‍රස් එකක්, ලිපිනයක්, තනතුරක්, තත්ත්වයක්, හොඳයි කියලා හෝ නරකයි කියලා හෝ දෙන්නේ නැතුව දැනෙච්ච විදිය, පෙනෙච්ච විදිය පමණක් හසුරුවා ගන්නට, දැනගන්නට ඒ හොඳට නැති අලුතෙන් දාන්න හොඳ නැහැ. අහලා තියෙන බණේ කැලි මේකට හයි කරන්න හොඳ නැහැ. පොතේ කියලා තියෙන වචන පද තේලි මේකට හයි කරන්න හොඳ නැහැ. Tamanට ඕනේ අවබෝධ කරගන්න ඕනේ කියන දේ මේකට හයි කරන්න හොඳ නැහැ. මේවාට මේ ධර්ම වලට, මේ අපි අත්විඳින ධර්ම වලට කවදාකවත් ඒවට නියමිත නමක් නැහැ. අපි අවබෝධ කරගන්න යන ධර්ම වලට ඒ ධර්ම උපදින්නේ ඒවට නියමිත නම් ඇතුව නෙවෙයි. ඒ ධර්ම හැටියටයි තමන්ගේ ස්වභාවය නිරූපණය කරගෙන
ඒ ස්වභාවයට තමයි ඒ ධර්මයේ අපේ හිත ඇතුලේ හෝ වේවා පිට හෝ වේවා මතුවෙන්නේ. හැබැයි ඒක කවදාකවත්ම නමක් ගහගෙන ඉන්නේ නැහැ. ඒ ධර්මයේ කවදාකවත්ම මම මේ නමින් ඉදිරිපත් වෙනවා කියලා මතුවෙන්නේ නැහැ. ඒ ධර්මය කවදාකවත් මම මේ සතහනෙන් මතුවෙනවා කියලා මතුවෙන්නේ නැහැ. ඒ ධර්මයේ ධර්මයක් හැටියට නිකන් නමක් නැතුව ගමක් නැතුව සතහනක් නැතුව ඒ ධර්මයේ ස්වરૂපයෙන් මතුවෙනවා. ඒ නිසා සතහන් හදාගෙන තියෙන්නේ විතර්කණීය හිතයි. බාහිර ලෝකයක් එක්ක ගනුදෙනු කිරීම සඳහා සම්මුතිය හදාගත්ත හිත තමයි විතර්කණීය හිත තමයි ඒවාට ඒ ස්වභාවයෙන් පහළ වෙන්නා වූ ධර්ම වලට නම් ගම් ඇඩ්‍රස් ලිපින සටහන් මතු කරලා දෙන්නේ. ඒ නිසා ඒ ධර්ම බලන් යනකොට ධර්මයේ දකින්න ඕනේ ඒ ධර්මයේ තිබෙනා වූ නියම ගුණය ලක්ෂණය ඇතුව. ඒකට වචන හල් කරන එකකින් අපි වැළකී සිටින්න ඕනේ. වචන අපි එහෙට අරගෙන යන්නේ පිටින්. ඒ නිසා තමයි ධර්මයේ අවබෝධ කරගන්න අවස්ථාවේදී ප්‍රඥප්තිය වෙනම ධර්මයේ වෙනම හඳුනගන්නේ. මේකට අහවල් එකයි කියන්නේ. දැන් නිවනට කවදාකවත් නිවනට නිවන කියලා හඳුනාගෙන නැහැ. නිවනට නිර්වාණ ධාතුවේ ලක්ෂණය ඇතුව ඒ ධර්මයේ නමක් ගමක් නැතුව ඔහි පිටා තිබෙනවා. නමුත් මේ නමක් නැති ගමක් නැති ඒ නිර්වාණ ධාතුව පිට අය කතා කරනකොට තමයි ඒ ධර්මයේ තිබෙනා වූ යම්කිසි කියාපෑමට ලක්ෂණයක් ඇතුව වචනයක් හදන්නේ. නිර්වාණ ධාතුව ඒ ධර්මයේ එහෙම පවතිනවා. නිර්වාණ ධාතුව කියලා දැම්මන් පස්සේ ධර්ම දෙකක් වෙනවා. ඒ ධර්ම දෙක තමයි නිර්වාණ ධාතුව කියන වචනයයි ඒ වගේම එයින් කියන්නා වූ නිර්වාණ ධාතුව කියන නියම නිර්වාණ ධාතුවයි. මේක දෙකක්. නිර්වාණ ධාතුව කියන වචනය වචන මාත්‍රයක් ප්‍රඥප්ති මාත්‍රයක්. ඒ වගේම අනිත් ධාතුව ඒක ධාතුවක්. ඒ නිසා භාවනා කිරීමේදී උන්වය අපිට දැනෙන දේවල්, පෙනෙන දේවල්, හිතෙන දේවල් සෑම දෙයක්ම හිතුණා, පෙනුණා, දැනුණා, වැටහුණා එච්චරයි. එතනින් එහාට ලොකු වචන මේකට බඳින්න, හයි කරන්න, සකස් කරන්න ඕනේ නැහැ. ඒක කියන්නේ එතකොට ආශාව වැඩි නිසා මුලා වෙනවා. ඕනෑකම ඡන්දය නිසා මුලා වෙනවා. සමහර වෙලාවට ඕක තදින් හිතට අලවංගුවක් ගැහුවා වගේ බහිනවා අදහස. අපිට යම් කිසි දෙයක් හිත නිසල්මන්ව සංසුන්ව තියෙන වෙලාවට මොකක් හරි දෙයක් අදහසක් ආවොත් මේක අභිඥාවක්, මේක ධානයක්, මේක මාර්ගයක්, මේක ඵලයක් කියලා ඔය වෙලාවට හිතේ වැදුනොත් එහෙම ඔය අදහස දෘෂ්ටිගත වෙලා අලවංගුවක් දැස්සෙවුවා වගේ තමයි හිතට බහින්නේ. එතනින් එහාට ඒ අදහස ගලවලා අයින් කරන්න හරි අමාරුයි. මානසිකාරයේ හසුරුවන්නේ නැතු. යම් අවස්ථාවකදී ඔය කාරණේ හොඳටම දකින්නා වූ දැනගන්නා වූ යම් කිසි කෙනෙක් ඒ හිතේ තිබෙනා වූ ගතිය දැකීම හරි නෑ වැරදි කියලා යම් කිසි ප්‍රකාශනයක් කළාද ඒ ප්‍රකාශනයේ කරපු එක්කෙනා ඒ හිත තියෙන එක්කෙනාට පේන්නේ අසත්පුරුෂේ, වංචාකාරී, නොදිනු කෙනෙක්, ඊර්ෂ්‍යාකාරී, හතුරෙක්, දිනුව වළක්වන්නා වූ කෙනෙක්, බුද්ධ ශාසනයට අයිති නැති කෙනෙක් හැටියට. කවුද එහෙම හිතන්නේ? අර දෘෂ්ටිය තදයට ගත්තේ හින්දා. ඒ නිසා ධර්ම බැලීමේදී, ධර්ම හඳුනා ගැනීමේදී සිහියයි නුවණයි දෙක අවදි කරගෙන ඉන්නවා. එන්නේ යම් ආකාරයකටද ධර්මය, සිතුවිල්ල එන්නේ යම් ආකාරයකටද ඒ විදිහට පමණක් හසු කර ගන්නවා, දැන ගන්නවා, අල්ල ගන්නවා. එතනින් එහාට කිසියම් වචනයක් මොන පොතේ තිබුණත්, මොන විශ්වවිද්‍යාලයේ තිබුණත් ඒකට හයි කරන්නේ නැහැ. මේ විදිහට තමයි ඒක හසුරුවන්න ඕන වෙන්නේ. සිහිය නුවණ පවත්වාගෙන යනකොට මුලින්ම
අපිට ධර්ම ගොඩවල් හැටියට වැටෙන්නේ. අපි අහලා තිබෙනවා හොඳ ලස්සන වචනයක්. ඒ තමයි උද්‍යව්‍ය ඥානය කියලා. මේ උද්‍යව්‍ය ඥාන එකපාරම එන්නේ නැහැ. ඒකත් තිබෙනවා එක්තරා විදිහකට සංස්කාර ධර්මයන් ඉස්සලා තේරෙන්න ඉපායි. ඒ වගේම නාම ධර්මය කියලා කියන්නේ මොකද්ද? හිත කියන්නේ මොකද්ද? චෛතසික ධර්ම කියන්නේ මොකද්ද? ඒක Tamante වැටහෙන්නේ කොහොමද කියලා හිතෙන්න ඉපායි, දැනෙන්න ඉපායි. ඉස්සලා ඒ දෙක තේරුම් ගන්න ඕනේ නේ හිත. ඒ හිතට ඒ චෛතසික ධර්මයන්ට අරමුණු වෙන්නා වූ, ගොදුරු වෙන්නා වූ අරමුණු සුදුද, කළුද, මහතද, නිතිද, තදද, ගොරෝසුද කියලා ඒව දැනෙන්න ඉපායි. ඒ දෙක ඉස්සර වෙලාම වෙන් වෙන්න ඕනේ. ඒකට කියනවා කොටස් කරගන්නවා, කඩා ගන්නවා, පරිච්ඡේද කරගන්නවා, කාණ්ඩ කරගන්නවායි කියලා. ඉස්සර වෙලාම ඇතිවීම දැනෙන්න, නැතිවීම දැනෙන්න ඒ ඇතිවීම නැතිවීම සිද්ධ වෙන දේ හැඟෙන්න ඕනේ. අපි කියනවා ගියක් කැඩෙනවා, ගියක් ගිනි ගන්නවා, ගියක් පිච්චෙනවා. පිච්චෙනවා කියන එක, ගිනි ගන්නවා කියන එක, දැවෙනවා කියන එක, කැඩෙනවා කියන එක දැනගන්න නම් ඉස්සල්ලා දැනෙන්න ඕනේ ඒ ගේ අහුවෙන්න ඕනේ. ඒ ගේ දැනෙන්න ඕනේ. ඊට පස්සේ ඒ ගේ දැනුණාන් පස්සේ ඒ ගේ අහුණාන් පස්සේ ඊට පස්සේ තමයි ඒ ගේ පිච්චෙනවා කියලා දැනෙන්නේ. ඒ වගේ තමයි ඉස්සල වෙලාම මේ හිතට අහුවෙන අරමුණ කුමක්දයි කියලා රූපමය අරමුණක්ද, ගොරෝසුමය අරමුණක්ද, නාමමය සිතට සම්බන්ධ අරමුණක්ද, එහෙම නැත්නම් සිතමද කියලා ඒ කාරණේ තේරුම් ගන්න ඕනේ. ඒකට කියනවා නාම ධර්ම, රූප ධර්ම, මානසික ධර්ම, චිත්තචෛතසික ධර්ම වෙන් කරගන්නවා රූපයන්ගෙන් කියලා. මේ වැඩේ වුණාට පස්සේ තමයි මේක දියුණු වේගන යනකොට තමයි ඒ වගේ තිබෙනා වූ රඳාපවතින් නැති ගතිය පොඩ තේරෙන්නේ. මේවා තේරෙන්නේ නිකන් මේ පුංචියට නෙවෙයි. ඒවා නිකන් ලොකුවට කැදලි රංචු පොකුරු මට්ටමින් තමයි ඔය තේරෙන්නේ වැටෙන්නේ. එහෙම ඒවා අපිට කලාප වශයෙන්, ගුණ වශයෙන්, මිති වශයෙන්, රංචු වශයෙන්, පොඩි වශයෙන් තමයි ඒවා තේරෙන්නේ. මෙහෙම යනකොට මේ වැඩේ ඉස්සර වෙලා කරපු හිතක් නෙවෙයි මේක කරන්නේ. නාම රූප කතා ඉස්සර වෙලා ඒවත් එක්ක ගනුදෙනු කරපු හිතක් නෙවෙයි මේ වැඩේ කරන්නේ. විදර්ශනා කරලා පුරුදු හිතක් නෙවෙයි මේක කරන්නේ. මේ අලුතෙන් නවක මේ හිත මේකට ගොඩ වේගෙන යනකොට ඒ වගේම අලුතෙන් කරුණු මේ හිතට පත්තර වෙනකොට අවබෝධ වෙලා නැති දෙයක් අලුතෙන් හිත ස්පර්ශ කරනකොට, අලුතෙන් අවබෝධ වෙනකොට, අලුතෙන් හිතට තේරුම් ගැනෙනකොට මහා පුදුමාකාර මාන්නයකුත් එක්ක සතුටක් ඇති වෙනවා. ඒක ස්වභාවය. මේ බුදුරජාණන් වහන්සේ කියලා දීපු දෙයක් නේ. ආර්යයන් වහන්සේලා කියලා දීපු දෙයක් නේ. මම මේ කණෙන් අහගෙන මේ කරගෙන යන්නේ. එතකොට Tamanට දැනෙච්ච නැති දේ අලුතෙන් දැනෙනකොට පුදුම සතුටක් දැනෙනවා. ගණිතය සකස් කරන්නා වූ ගණන් හදන්නා වූ කෙනාට යම්කිසි ගණිතමය ගැටලුවක් හදාගෙන උත්තරේ නියම විදිහට ආවන් පස්සේ එකතු කිරීමෙන්, වැඩි කිරීමෙන්, බෙදීමෙන් හෝ වේවා යම්කිසි ක්‍රමයකට ඒ ගණිතමය පිළිතුර ලැබුණාම සන්තෝෂයක් දැනෙනවා. සතුටක් දැනෙනවා. ආන්න ඒ වගේ අපේ හිතට මොනවා හරි දෙයක් නොවැටහිච්ච දෙයක් වැටහි යනකොට හිතට ඇති වෙන පුදුම සතුටක්. ඒ සතුට සමහර වෙලාවට තදබල මාන්නයක් හදලා දෙනවා. ඒ මාන්නය කරන්නේ මට දැන් හරි, මට හොඳයි, මට දැන් තේරෙනවා, වැටහෙනවා කියන තමන්ව උලුප්පලා, උදුම්මවලා, මාන්නෙන් පුම්බලා, ඒ වගේම ඉහළ තලයකට ගෙනියලා දාන ගතියක් උතන තිබෙනවා. ඒ මාන්නය හරි අමාරුයි අල්ලන්න. සාමාන්‍යයෙන් කෙනෙකුගේ මාන්නයක් වස්තුවකට සම්බන්ධ කරලා, පුජ්‍යලයකට සම්බන්ධ කරලා ලෝකේ කතා කරන්නා වූ කීර්තියක්, ප්‍රශංසාවක්, උගත්කමක් ඒවට සම්බන්ධ කරලා කියන කතා කරන ඒ මාන්නේ ටිකක්
සද්ද වැඩින හින්දා ගුරුසු හින්දා තේරුම් ගන්න පුළුවන් කෙනෙකුට. නමුත් මේ හිත ඇතුලේ අවබෝධයත් එක්ක ඇතිවෙනා වූ මේ මාන්නය සියුම් නිසා හැංගිලා තියෙන නිසා ඒ වගේම ධර්මමය රෙද්දක් පෙරවාගෙන ඉන්න නිසා ඒ වගේම සියුම් නිසා මේ මාන්නේ හරි අමාරුයි අල්ලන්ට ඒ වගේ එකක් තමයි අපි ඔසවන්නේ කිසි තැනකට නැමෙන්නේ. ඒ අවස්ථාවේදී ඇති වෙනවා බාධක. ඒ තමයි විශේෂයෙන්ම අපි භාවනා කරගෙන යනකොට මේ අභිධර්මයේ අහනවා වගේම තමයි තේරුම් ගන්න ඕනේ මේ ධර්මය අහනවා වගේම අපේ ජීවිතයේ භාවනා කරගෙන යනකොට ඇතිවෙනා වූ පටලැවිලි ඒ වගේම බාධක ධර්මත් අපි හොඳට තේරුම් ගන්න ඕනේ. ඒ නිසා මේ විදිහට මෙනෙහි කරගෙන යනකොට ඔය ඥාන අවස්ථාවේදී අපිට ඇති වෙනවා මේ ක්ලේශ ධර්ම ස්වභාව සමූහයක්. අපි හිතේ තිබෙනවා මේ අමුතුම විදිහේ මේ ඇස් දෙක පියාගෙන ඉන්නකොට ඇති වෙනවා මේ යම්කිසි එලි ගතියක්. ඕක තියෙනවා. පට්ට කඩවරක. ගන්න තද කලවරක වුණත් ඇස් දෙක පියාගෙන හොඳට හිත එකතෙන් කරගෙන ඉන්න වෙලාවට ඒ හිතේ තිබෙනා වූ එකක බව සංසිඳිච්ච බව ඒ ගතියට අනුකූලව පොඩි එලි කොටසක් ඇති වෙනවා. ඕක තියෙනවා. ඒක නීවරණ ධර්ම යට වෙන්න ඕක පාට වෙනවා එළිය වෙනවා වැඩි. ඔය එළිය වීම යම්කිසි විදියකින් හිතේ නීවරණ ධර්ම යට ගිහින්ද වැඩි වුණාන් පස්සේ ඔය හිතයිතිකාරයට හරි සතුටක් ඇති වෙනවා. ඒ එළිය ඉස්සරලා නැති හින්දා ඉස්සර වෙලා කලුවයි කලුවරයි නීවරණයන්ගෙන් ගැවසී ගත්ත නිසා ඒ ටික දැන් මේ නැති හින්දා එයාගේ හිතට ඇති වෙනවා පුදුම සතුටක් ආලෝකයක් එක්ක. ආන්නේ එතනදී තමයි එයා වෙන අදහස් වලට යන්නේ අත්විඳපු නැති මානසික ධර්මයක් නිසා වචනයක් හයි කරන්න හරියට ඉඩකඩ තියෙනවා. ඊළඟට ඒකත් එක්ක ඇති වෙනවා සතුටක්. තමන්ගේ හිතේ පුදුම සන්තෝෂයක් ඇති වෙන ඒ ප්‍රීතියක් සතුටක් වින්දනයක් ඒකත් අපිව අරගෙන යන්නේ මුලාවකටයි. හතුරෙක් හැටියට එනවා නම් හඳුනා ගන්න පුළුවන්. එයා එන්නේ ආයුධයක් ඒ වාගේ මොකක් හරි අරගෙන විපතක් කරන්නට. නමුත් අපිට හඳුනා ගන්නට බැරි මිතුරු වෙසින් ඉන්නා වූ හතුරයි. මනසත් එක්ක මනෝමය ධර්මයක් එක්ක හැලහැප්පෙනකොට ඒවත් එක්ක වැඩ කරනකොට ඒකත් එක්ක ඇතිවෙනා වූ ධර්ම තමයි තේරුම් ගන්න තමයි. සමහර වෙලාවට හරි සැහැල්ලුයි උඩ පාවෙනවා වගේ ආසේ යනවා වගේ ගමන් කරනවා වගේ මේ ලෝකයට කිසිම දෙයක් සම්බන්ධ නැහැ ශරීරය හරියට උඩට යනවා වගේ ගැතියක් ඇති වෙනවා. ඒ වගේම උඩ ඉන්නවා වගේ වෙනවා සමහරලාට පහතට වැටෙනවා වගේ වෙනවා. ඒ පස්සද්ධිය ආපු වෙලාවට ඇත්ත වශයෙන් හිතෙන්නේ නිවන් දැක්කා කියලා. හිත අපිව එක එක දේවල්ට සිවුම් අන්දවන විදිහයි. යම් කිසි වෙලාවක කෙනෙක් ඔය කියනා වූ ආලෝක ස්වභාවය, ප්‍රීති ස්වභාවය, පස්සද්ධි ස්වභාවය, ඒ වගේම ශ්‍රද්ධාවක් උපදිනවා කඳුළු කඩා වැටෙනවා. ඒ වගේම බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී පාදයේ ළඟ වැඳ වැටෙන්න හිතෙනවා. ඇස් තෙමෙනවා, මූණ තෙමෙනවා, කඳුළු ගලාගෙන යනවා. ඒ වගේම නිකන් මේ අපේ මූණ දෙපැත්තට යනවා. ඒ ශ්‍රද්ධාව, ඒ නමස්කාරය කරන් හිතෙන විදිය පුදුම බලවත්. ඒ ඇවිල්ලා ශ්‍රද්ධාවේ වැඩිවීම වරදින තැනක්. ශ්‍රද්ධාව හොඳයි, ශ්‍රද්ධාව වටිනවා, අදිමොක්ෂේ වටිනවා. හැබැයි භාවනාව මුලා කරන ශ්‍රද්ධාව හොඳ නැහැ. ප්‍රීතිය හොඳයි, සතුට හොඳයි, වටිනවා. නමුත් විදර්ශනාවෙන්, භාවනාවෙන්, මානසිකාරින් මුලා කරන සතුට හොඳ නැහැ. සැහැල්ලුව හොඳයි, සංසිඳීම හොඳයි. නමුත් විදර්ශනාවට බාධකයක් හැටියට ඉස්සරහට එන ඒ සැහැල්ලුව හොඳ නැහැ. ආලෝකය හොඳයි,
ආලෝකයේ හොඳ වුණාට අපේ හිත මූලා කරන භාවනාවට යන්න නොදී අපිව රවට්ටන ආලෝකය හොඳ නැහැ. ඒකයි මෙතන තේරුම් ගන්න ඕන වෙන්නේ. සමහර වෙලාවට වීර්යය ඇති වෙනවා. හරි සැපයක් ඇති වෙනවා. නිකන් කය දැනෙන්නේ පුළුන් වලටත් වඩා අඩු ස්වභාවයක්. තියෙනවාද නැද්ද කියලා දැනෙන්නේ. සමහර වෙලාවට වැටහීමක් ඇති වෙනවා. ඕනෑම තර්කයක් ඕනෑම කෙනෙක් එක්ක හැලහැප් වෙන්න පුළුවන්. ඒ තරමට ඥානෙ අවබෝධය හැදෙනවා. ඒ වගේම තමයි සිහිය හොඳට පිහිටන ඕන දෙයක් හොඳට කරන්න පුළුවන් සිහියෙන් වලින් කිසිම අතහැරීමක් නැහැ. එහෙමත් ඇති වෙනවා. එනේන අරමුණු මෙනෙහි වෙනවා. ඒ වගේම අපි මුලා වෙනවා ඒ අවස්ථාවේදී. සිහිය කියන එක හොඳයි. සිහිය කියන එක හොඳ වගේම තමයි සිහිය දැනක් සිහිය තියෙන්න ඕනේ. සිහියෙන් තමයි මේ වැඩේ කරන්නේ. සිහියේ ස්වභාවය මෙහෙමයි කියලා සිහිය තේරුම් ගන්න සිහියක් තියෙන්න ඕනේ. සමහර වෙලාවට උපේක්ෂාව ඇති වෙන සංසිඳීම එක්ක ඇති වෙන්නා වූ ධර්මයන් හොඳ වුණත් එකයි නරක වුණත් එකයි මම මෙහෙමයි මගේ හිත මෙහෙමයි මේ විදිහටයි කියලා උපේක්ෂා සහගත වෙන ස්වභාවයක් තියෙනවා. ඒ වගේම සමාධියට ඇලෙනවා. මේ කියනා වූ ධර්මතා අපේ හිතට ආවයින් පස්සේ අපි අතරමං වෙනවා. ආන්න ඒක අපි පරිස්සම් වෙන්න ඕනේ. මේ විදර්ශනාවේදී විදර්ශනාව සම්මර්ෂණ ඒ වගේම ඔය පරිච්ඡේදනේ එහෙම නැත්නම් කාණ්ඩ කරගෙන ටිකක් හොඳට ආරම්භ වෙනකොට තමයි ඕක හැදෙන්නේ. ඔය එක එක හැලහැප්පි ඇති වෙන්නේ ඔය වෙලාවටයි. මේකට කියනවා තරුණ ලාබාල විදර්ශනාව කියලා. තරුණ ලාබාල විදර්ශනාව. පොඩි ප්‍රායෝගික මතක් කිරීමක් කරන්න පුළුවන්. ඒ තමයි මේ අහගෙන ඉන්න පින්වුතුන්ගේ පවුල් වල දුවදරුවෝ ඉන්න ඇති. දූවරු පුතාලා ඉන්න ඇති. ඔය ළමයි පොඩි කාලේ අවුරුදු 10 විතර වෙනකොට හැසිරිච්ච හැසිරීම මොකක් හරි දෙයක් බඩගින්නක් හැදුනොත් දුවගෙන අම්මා තාත්තා කියලා තමන් ගාවට එනවා. යම්කිසි දෙයක් දෙනකල් බලාගෙන ඉන්නවා. ඕන නැත්තම් ඇවිල්ලා ඉල්ලනවා. ඒ වගේම තමයි නිතරම තමන්ගේ ඇඟේ අතේ වටේ කරේ එල්ලෙනවා. තමන්ගේ වටේ ඉන්නවා. ඒ වගේම තමයි ওই විදිහට ඉන්නා වූ දරුවා අවුරුදු 12ක් 13ක් 14ක් විතර එනකොට බලන්න ওই කාලේදී හැසිරෙන විදිහ. සමහර වචන සමහර දරුවෝ කතා කරන ප්‍රොෆෙසර් වගේ. කිසිම විදිහකින් එයා මේචල් වෙන්නේ නැහැ. දෙමව්පියන්ට සමහරලාට තරක කරන්නත් බැහැ. මේ මොකද්ද මේ? මෙයාට ඇයි මේ විදිහට හිතෙන්නේ? ඒ තමයි අර එක තැනකට එනකොට මේ දරුවා එනකොට ඔය ටීනේජ් එහෙම නැත්නම් අවුරුදු 20ට කලින් ඔය වයසට එනකොට 17 18 10 එනකොට මේගොල්ලොන්ට හිතෙනවා අපි හරි. අපිට නිදහස තියෙනවා. මම දැන් හරි. මට ඔක්කොම තේරෙනවා. මේ විදිහට මෙයාට හිතෙනවා. ඒ නිසා එයා යම්නම් දැඩි ඒ වගේම තනි තීරණ ගන්න ස්වභාවයටපත් වෙනවා. ඒ කුමක් නිසාද? ඒ තමයි මෙයාට තරුණකම හරි අලුත්. මෙයාට මේ වැඩිහිටිකම මේ තරුණියක් වෙන්න යන මේක අලුත්නේ. මේ නිසා මෙයාට ඇති වෙන අමුතු විදිහේ මහා පිම්බිච්ච ගතියක්. දැන් මේ ගතිය ටික කාලයක් යනකොට මෙයාට මේ තරුණ ගතියත් ඕක පරණ වෙනවා. ඔක තියෙන්නේ නැහැනේ. අවුරුදු 13යි 14යි 15 වුණා. දැන් මේකත් එක්ක යනවා. මේ කාලේ සමහරලාට තනින් උයලා දුන්නේ නැත්තම් උයාගෙන කරනවා. බලෙන් ගන්නවා. ඒ අර හැකියාවනේ. විදර්ශනා හිතත් උන් ඔය වගේ තරුණකම නිසා එයාට එතන අලුත් නිසා පුහුණු නැති නිසා එක එක දැඩි අදහස් වලට යනවා. තරුණ කියන අවුරුදු 20ක් 25ක් යනකොට එයා තරුණ කමෙන්ම පරණ වෙලා. ආන්නේ එතකොට අර අවුරුදු 18 16 තිබිච්ච ඔක්කොම බහැලා බොහොම නිෂ්කලංකව ජීවිතේ අමාරු අපහසු දැනගෙන අර ඉස්සරලා කියලා දීපු
කියපු ඒවා ඔක්කොම නිකන් නොකියුවා හැටියට ඉන්නවා. නිකන් යමක් සිද්ධ වුණේ ඇතුවා නැතුවා ගන්නට ඉන්න ගැතිය දැකලා ඇති. විදර්ශනා හිතත් ඒ වගේ. මේ උපක්ලේශ ධර්ම 10න් හරියට වැටකනවා. ඒ වගේම පරණ වෙනකොට ඒවත් එක්ක හැලහැප්පිලා ඒව ප්‍රතික්ෂේප කරලා ඉන්නකොට හරියට දිනුවක් හදාගන්න පුළුවන්. ඒක. මේක එක කාරණයක්. ඒ වගේම තමයි අපේ එක ප්‍රශ්නයක් තියෙනවා. මේක කීප දෙනෙකුගේ ප්‍රශ්න වලට පොදු කාරණයක් ඔය විස්තර කරේ. තව එකක් තිබෙනවා සමහර කෙනෙක් මෙන්න මේ වගේ මුලාවකටපත් වෙනවා. ඒ තමයි නිරෝධ සමාපත්තියට සමවදින්න යනවා. නිරෝධ සමාපත්තියට වචන දෙකක් පාවිච්චි කරනවා. එකක් තමයි සංඥා වේදිත නිරෝධ සමාපත්තිය, අනිත් එක නිරෝධ සමාපත්තිය. මේ සංඥා වේදිත නිරෝධ සමාපත්තියයි නිරෝධ සමාපත්තියයි කියලා කියන්නේ දෙකක් නෙවෙයි එකක්. ඕකේ නියමම නම නියමම පදය සංඥා වේදිත නිරෝධ සමාපත්තිය. ඉතින් ඕක කියන්න ගියාන් පස්සේ දිගයි. ඒක නිසා සංඥා වේදිත කියන එක අයින් කරලා නිරෝධ සමාපත්තිය කියන එක කීමේ පහසුව සඳහා ලිවීමේ පහසුව සඳහා යොදා ගන්නවා. හැබැයි නිරෝධ සමාපත්තියක් වෙන්න නම් සංඥා වේදිතය තියෙන්න මේ සංඥා වේදිත නිරෝධ සමාපත්තිය කියන එකේ තේරුම මෙන්න මේකයි. ඉස්සර වෙලාම අපි හිතමු සංඥාව කියලා කියන්නේ මොකක්ද? සංඥාව කියලා කියන්නේ හේතුඵල ධර්ම සමූහයේ නාම ධර්මයක් හරි රූප ධර්මයක් හරි ධ්‍යාන ධර්මයක් හරි සලකුණක් සතහනක් සබා ගන්නා වූ ඒ වගේම සලකුණක් කරන සතහනක් සබා දෙන්නා වූ ධර්මයට කියනවා සංඥාව කියලා. ඒ සංඥාව නිසා තමයි රූප භාවනාවේදී ධ්‍යාන භාවනාවේදී අර ධ්‍යාන නිමිත්තක් එහෙම සලකුණු කරගන්න පුළුවන්කම තියෙනවා. උග්ඝා නිමිති, පටිභාග නිමිති එන්නේ සංඥාවත් එක්ක. විතර්ක විචාර, මානසිකාර ඒවට උපකාර වෙනවා. ඊළඟට ධ්‍යාන ලැබුවත් සංඥාව පහළ වෙන්නේ හිතේ. සංඥාව පහළ වෙන්නේ හිතේ, වේදනාව පහළ වෙන්නේ හිතේ. හිත කියන්නේ සංඥාව නෙවෙයි, සංඥාව කියන්නේ හිත නෙවෙයි. වේදනාව කියන්නේ හිත නෙවෙයි, හිත වේදනාව නෙවෙයි. සංඥාව වෙනස්, වේදනාව වෙනස්, හිත වෙනස්. යම් කිසි වෙලාවක හිත ක්‍රියාත්මකද, හිත දැල්වී තිබුණාද, ඒ වෙලාවට ඒ හිතට සංඥාව අවශ්‍යයි, අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ඒ වෙලාවට වේදනාව අනිවාර්යෙන් තියෙන්න ඕනේ. සංඥාවෙන් තොරව, වේදනාවෙන් තොරව හිතක් පහළ වෙන්නේ නැහැ. එහෙම බෑ. වේදනාව කියන එක, සංඥාව කියන එක ඒකේ අවශේෂ ඒ ප්‍රමාණාත්මක ධර්ම, චෛතසික ධර්ම, සංස්කාර ගුඩේ කියන්නේ ඒවා හිතේ යම්කිසි කොටස්. ඒක ගතියක්. හරියට කියනවා නම් කවදාකවත්ම වැగిරීමේ ගුණයක් නැති වතුරක් නේ. වතුර ටිකක් ගන්නවා. නමුත් මං ඒ වතුර වල වැగిරීමේ ගුණය, ගලාගෙන යන ගතිය නවත්තනවා. ගලාගෙන යන ගතිය නැති වතුරක් නැහැ. කෝප්පයට ගත්තත්, බැරල් එකට ගත්තත්, ඒ වගේම වෙනත් හලියකට, භාජනයකට, හැන්දකට ගත්තත් ගත්ත ප්‍රමාණයේ වතුර ටිකේ ගලාගෙන යන ගුණය තියෙනවාමයි. ඒ වගේ හිතක් පහළ වෙනකොට ඒ හිතේ සංඥා ගතිය, වේදනා ගතිය, මානසිකාර ගතිය තියෙන්න ඕනේ. ඉතින් මේ විදිහටයි මේක තියෙන්නේ. ධ්‍යානයක් අපි ඒක එහෙම හිතාගෙන අපි මේ විදිහට හිතමු. යම්කිසි කෙනෙකුට ප්‍රථම ධ්‍යානෙ පහළ වෙනවා. ප්‍රථම ධ්‍යානෙ පහළ වෙන්නේ ධ්‍යාන හිතක්. ඒ ප්‍රථම ධ්‍යාන හිතේ ඒකාග්‍රතාවය හොඳට තිබෙනවා, සංඥාවක් තිබෙනවා. සංඥාව තියෙන්න ඕන හේතුව ප්‍රථම ධ්‍යානයට අරමුණු වෙන්නා අරමුණ සතහන් කරගන්න අනිවාර්යෙන් සංඥාව තියෙන්න ඕන. අරමුණේ රසී විඳින වේදනාව අනිවාර්යෙන් තියෙන්න ඕන. විතර්කයක් තියෙන්න ඕන, සමාධියක් තියෙන්න ඕන. ඒ නිසා මේ ප්‍රථම ධානය කියන එක ඇවිල්ලා
සංඥාවක් තියෙන සමාධියක්. සංඥාව වේදනාව තිබෙන වින්දනයක් තියෙන සමාධියක්. ඒක නිසා සංඥාවක් තිබෙන වේදනාවක් තිබෙන සමාධියක් ඕක. දෙවෙනි ධ්‍යානයේ තියනවා. අරමුණක් තියෙන සංඥාවක් ඕන වේදනාවක් ඕන ඒක දැනගන්න. හේතුව ඒ ධ්‍යාන ආරම්භණයේ දැනෙන්න තිපායි. ඊළඟට තිබෙනවා තුන්වෙනි ධ්‍යානයේ සංඥාව තියෙන්න ඕන වේදනාව තියෙන්න ඕන හිත තියෙන්න ඕන. හතරවෙනි ධ්‍යානෙත් ওই විදිහට ඒ ධ්‍යානයේ දැනගන්න හිත තියෙන්න ඕන. ඒ වගේම තමයි සංඥාව තියෙන්න ඕන වේදනාව තියෙන්න ඕන. දැන් මේවා ඇවිල්ලා සංඥාවක් තිබෙන වේදනාවක් තියෙන සමාධිය. හොඳට මතක තියාගන්න සංඥාවක් තිබෙන වේදනාවක් තිබෙන සමාධිය. සංඥාවක් තිබෙනවා වේදනාවෙන් මිදිනවා. ඊළඟට උපේක්ෂා වේදනාව හරි ඊළඟට සැප වේදනාව හරි දෙකෙන් එකක් තියෙනවා. දුක් වේදනා තියෙන සමාධි භාවනා නැහැ. එහෙම ධ්‍යාන જાතියක් නැහැ. ඒක නිසා සැප වේදනාව හරි උපේක්ෂා වේදනාව හරි තමයි තියෙන්නේ. ආකාසානංචායතනෙට ගියාන් පස්සේ ඔය උපේක්ෂා ගතියෙන් යුක්ත වෙච්ච වේදනාව සංඥාව තියෙනවා. ඇයි අහස සංඥාව එපායි? ඊළඟට විඥාණයට ගියාන් පස්සේ විඥානයේ කියන සංඥාව දැනගන්න සංඥාවක් තියෙන්න එපායි. ඒක විඳිනවා. කිසිවක් නැහැ කියන එකක් ගියාන් පස්සේ ආකින්චඤ්ඤායතනෙත් ඒ බතිය දැනගන්න සංඥාවක් තියෙන්න ඕනේ. ඒක උපේක්ෂාවෙන් විඳිනවා. හිතක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ඊළඟට නේව සංඥා නා සංඥායතන ගියන් පස්සේ ඒතනක් තිබෙනවා සංඥාවක් නැති බව දැන ගැනීමට සංඥාවක් තියෙන්න ඕනේ. ඒක උපේක්ෂාවෙන් දැනගන්නවා. විඳිනවා. මේ විදිහට තියෙනවා මේ ස්ථාන අටේම තියෙන සංඥාව විඳින. මම කියන වචනේ හොඳට මතක තියාගන්න. මේ ස්ථාන අටේම තියෙන්නේ සංඥාව විඳින සමාධිය. සංඥාව විඳින සමාධිය. මේකන තිබෙනවා එක්තරා විදිහක නිරෝධයක් තියෙනවා. ඒ කියන්නේ කෙලෙස් නෑ විස්කම්බණය කරලා තියෙන්නේ. කෙලෙස් වල කෙලෙස් නීවරණ ධර්ම, කෙලෙස් ධර්ම, ලෝභ ධර්ම, කාම ධර්ම යට කිරීම වශයෙන් මැඩ පැවැත්වීම වශයෙන් ඇතිවෙන්නා වූ කෙලෙස් වල නිරෝධයක් තියෙනවා. හැබැයි සදාකාලික නිරෝධයක් නෙවෙයි. ඒකින් ඇතිවෙන්නා වූ සමාධි ගුණය විඳිනවා. සංඥාව ගැට ගහගෙන, වේදනාව ගැට ගහගෙන විඳිනවා. හැබැයි මේ අටතම කවදාකවත්ම කෙනෙකුට ආකාසානංචායතන ඉහළ ගිය නේව සංඥා නා සංඥායතනයේ තිබෙනා වූ ධානය කිසිම කෙනෙකුට විඳින්න බෑ කෙලිම ගිහිල්ලා. කෙලිම ගිහිල්ලා විඳින්න බෑ. ඒකට යන තාලේ පුරුදු කරගෙන යන්න ඕනේ. 1 2 3 4 ධාන වලින් ගිහිලා ඊට පස්සේ ආකාසානංචාය විඥානංචාය ඒ විදිහට ක්‍රමානුකූල මේක හසුරුවන්න ඕන. උදේ ඉඳලා පහළට. උදේ ඉඳලා පහළට ධාන හසුරුවන එක්කිනාට හොඳටම ආයි කෙනෙක්ගෙන් ගිහිල්ලා අහන්න යන්න අවශ්‍ය නැහැ. මගේ ප්‍රථම ධානයේ ලකුණ මොකද්ද? දෙවෙනි ධානයේ අරමුණ මොකද්ද? ඒක පැහැදිලිද? තුන්වෙනි ධානයේ අරමුණ මොකද්ද? හතරවෙනි ධානයේ අරමුණ මොකද්ද කියලා ඒක ගැන අය අහන්න දෙයක් නැහැ. ඒ ධාන තියෙන එක්කෙනාගේ හිතට හොඳටම පැහැදිලිව ඉර වගේ හඳ වගේ හොඳටම පැහැදිලි ඒ ධානාටේ තිබෙන ලකුණු වට. ධානාටේ තිබෙන සලකුණු වට ධානාටේ තිබෙනා වූ ඒ ආරම්මනට හොඳටම පැහැදිලි. එයාගේ හිතට හොරෙන් ඔය ආරමුණු වෙන්නේ නැහැ. පළවෙනි එකට ගොඩ වෙනකොටම දැනගන්නවා යා මේ අහවල් එකේ කියලා. දෙවෙනි එකට ගොඩ වෙනකොටම දැනගන්නවා මේ අහවල් ධානය කියලා. ඒක නිසා කවදාකවත් මේ සංඥා අට අත්විඳපු කෙනා, අත්විඳින කෙනා, ධානය තියෙන කෙනා, මේ තිබෙන මේ සලකුණු තිබෙන කෙනා, නිමිති තියෙන කෙනා කිසිම කෙනෙක්ගෙන් මට මෙහෙම සංඥාවක් තියෙන මේක මොකද්ද කියලා අහන්නේ නැහැ. එහෙම අහනවා නම් අනිවාර්යයෙන්ම යා කොහේ හරි මුලා වෙච්ච කෙනෙක් හෝ එහෙම නැත්නම් මනෝ ලෝකෙක ඉන්න කෙනෙක්. මේ අටටම කියනවා සංඥාව තියෙන සංඥා විඳින භාවනා. මගේ වචනෙන් කියන්නේ තියෙන සංඥාව විඳින භාවනා. ඒ නිසා සංඥාවෙන් යුක්තයි. නිරෝධයක් තිබෙනවා කෙලෙස් වල తాවකාලික.
මේකින් ගිහිල්ලා අවසානයේදී නිරෝධය කියන උතුම්ම නිරෝධය තමයි නිවන. ඒ ඇවිල්ලා සංස්කාර ධර්මයන්ගේ කිසිම සම්බන්ධයක් නැති, විඳින්නේ නැති, විඳින කෙනක් නැති, විඳින කෙනාට අරමුණු වෙන්නා වූ දෙයක්වත් නැති පහනක් දැල්ුවාම ඒ පහනේ දැල්ලට ඒ ආලෝකي පැතිරෙන්න තියෙනවා. ඒ ආලෝකයේ නිසා ඒකට අහුවෙන වටේ තිබෙන ආලෝකයේ වදින දෙයක්. පහනක් දැල් වෙනවා. ඒ ආලෝකයේ ගිහිල්ලා වැදෙන වස්තුවක් තිබෙනවා. එතකොට පහනකුත් තිබෙනවා. ඒ පහනේ ආලෝකයේ වදින වස්තුවකුත් තියෙනවා. ඒ වගේ ප්‍රථම ධානයේ කියන හිත දැල් වෙනවා. ඒකට ඒකේ දැල් වෙනකොට ඒකට අරමුණු වෙන අරමුණක් තියෙනවා. දෙවෙනි තුන්වෙනි හතරවෙනි ඒ වගේ ඒවා. ඒ හිත වශයෙන් දැල් වෙනකොට ඒකට අරමුණු වෙන දේවල් තිබෙනවා. ආකාසානංචායතන ආදි වශයෙන් උත් ඒවා. අරූප වුණත් ඒ වාගේ හිත වලට අරමුණු වෙන දෙයක් තිබෙනවා. පහනක් දැල්ුවාම ඒකේ ආලෝකය වදිනවා වගේ. ඒකෙන් අපිට පේනවා. ඒ නිසා මේ ස්ථාන හතේම තියෙන සංඥාවක් තිබෙනවා, වේදනාවක් තිබෙනවා. හැබැයි එතනින් එහාට හිත යවුවොත්, හිතින් එහාට හිත යවුවොත් එහෙම හිත නිවි යනවා. හිත නිවෙනවා කියලා කියන්නේ හිත ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒ වෙලාවට හිත ක්‍රියාත්මක වෙන්නේ නැහැ. හිත తాවකාලිකව අක්‍රියාත්මක වෙනවා, නිවි යනවා. හිත නිවෙනවා කියලා කියන්නේ ආය සංඥාවට රැඳෙන්න බෑ, වේදනාවට විඳින්න ඉඩ කඩක් නැහැ. ඒ හිත නිවි ගියා නම් ඒ කාන්තෙන්න ඒක නැති වෙනවා. ඒ කියන්නේ අපි වතුර ටිකක් කෝපයකට ගන්නවා. වතුර ටිකක් කෝපයකට අරගෙන වතුරේ තිබෙන ඇලෙන ගතිය, එහෙම නැත්නම් ගලාගෙන යන ගතිය තියෙනවා. වතුරේ තිබෙනවා ඒකට ආවේනික ගුණ විශේෂයක්, ඒ තමයි ගලන ගතිය. අපි ගලන ගතිය කෝප්පේ ඉතුරු කරගන්න වතුර ටික අල්ලලා දානවා. ඔක කවදාකවත් කරන්න බැහැ. ගලන ගතිය කෝප්පේ රඳවාගෙන වතුර ටික විසික් කළා දානවා. කවදාකවත් ඒක කරන්න බැහැ. වතුර ටික යම් කිසි දෙයකින් අයින් කරනවා නම් ඒ අයින් කරනකොටම ගලන ගතියත් ඒකම යනවා. ඒකනේ වතුර කියන්නේ. හිත නිවෙනවා නම් හිත නිවිච්ච තැනදී සංඥාවක් නිවිලා යනවා, වේදනාවක් නිවිලා යනවා. ඒ නිසා සංඥාවට හිතින්ද දෙයක් නැහැ, වේදනාවට විඳින්න දෙයක් නැහැ. ඒක නිසා කියනවා සංඥා අවේදිතයි කියලා. සංඥාවක් අරගෙන හිතක් අරගෙන සංඥාවක් අරගෙන විඳින්න දෙයක් නැති නිසා නිරෝධයේ නිවනට කියනවා සංඥාවක් හැටියට අරගෙන විඳින් නැති සමාපත්තිය. ඒ සමාපත්තිය කියනවා නිරෝධ සමාපත්තිය. සංඥා අවේදිත නිරෝධ සමාපත්තිය කියලා. ඒ සංඥා අවේදිත නිරෝධ සමාපත්තියට යන්ට ඒ යන්නේ කෙනාට මේ ධ්‍යාන ධර්ම 8 තියෙන්න ඕනේ. එහෙම ධ්‍යාන පුරුදු කරන්නේ නැතුව යනවා කියලා කියන්නේ ඒක වෙන කොහේ හරි යනවා. ඒ නිරෝධය යෑමක් නෙවෙයි. ඒක නිසා අපි මේ ධර්ම දැනගෙන තියෙන්න ඕනේ. නිරෝධ සමාපත්තියට සමවදින්න පුළුවන් අය ඉන්නේ සමහර රහතන් වහන්සේලාට රහත් වෙනකොටම රහත් මාර්ගඵලත් එක්ක උන්වහන්සේලාට පෙර විදර්ශනා භාවනා උපනිශ්චය සම්පත්තිත් එක්ක උන්වහන්සේලාට පහළ වෙනවා ඒ හැකියාව. ආය අමුතුවෙන් ධ්‍යාන භාවනා කරන්න එහෙම අවශ්‍ය නැහැ. හිතපු ගමන්ම ඒ අරමුණ එන නිසා එන හැකියාව හිතේ කැවිලා තියෙන නිසා පෙර විදර්ශනා සමත භාවනා කරලා ඒක නිසා උන්වහන්සේලාට ඒ නිරෝධ සමාපත්තියට සමවැදීමේ හැකියාව රහත් මාර්ගඵලත් එක්ක එනවා. සමහර පුණ්‍යවන්ත අයට පෙර බණ කියලා සාකච්ඡා කරලා භාවනා කරලා බණ පොත්පත් පූජා කරලා අනිත් අයගේ හිත් වලට ධර්මයේ කාන්දු කරවලා ලබා දීලා ඒ වගේම විදර්ශනා කළේ පුරුදු නිසා සමාධිය වඩලා පුරුදු නිසා අනාගාමීන් වහන්සේලාට මේ හැකියාව එනවා අනාගාමී මාර්ගඵලත් එක්ක.
ඒ වගේම ඒ හැකියාව තිබෙනා වූ ඒ අයට පමණයි නිරෝධ සමාපත්තියකට සමවදින්න පුළුවන්කම තියෙන්නේ. එක්කෝ අනාගාමී වෙන්න ඕනේ, එහෙම නැත්නම් රහත් වෙන්න ඕනේ. අනාගාමී වුණත් රහත් වුණත් මේ ධ්‍යාන ධර්ම අට තියෙන්න ඕනේ. ඒ කියන්නේ සමාපatti අට. 9 වෙනි සමාපත්තිය තමයි නිරෝධ සමාපත්තිය කියලා කියන්නේ. සෝවාන් වෙච්ච එක්කෙනාට නිරෝධ සමාපත්තියකට යන්න බෑ. සකදාගාමී වෙච්ච එක්කෙනාට නිරෝධ සමාපත්තියකට යන්න බෑ. ඒ වගේම තමයි මාර්ගඵල ධර්ම නැතත් පුතග්ජන මට්ටමේ ඉන්නවා අය ඔය අට සමාපatti තියෙන. ඒ අට සමාපatti තියෙන එක්කෙනාටත් නිරෝධ සමාපත්තියට යන්න බෑ නිවන් නැති නිසා. ඒ නිසා රහතන් වහන්සේලාත් ඔක්කොටම නිරෝධ සමාපත්තියට යන්න බෑ. හේතුව නිරෝධ සමාපත්තියට සමවදින්න නම් රහත් උනත් උන්වහන්සේලාට තියෙන්න ඕනේ මේ සමාපatti ධර්ම 8. ඒ 8න් උඩ 8 වෙනි එකකින් උඩට නගින ඒ සමාපත්තියට කියනවා නිරෝධ සමාපත්තියට කියනවා. ඒක නිසා ඒකට කියනවා මේ සමාපත්තියට නම මහා සමාපත්තිය කියලා. මේ විදිහට අපි සමහර වෙලාවට හිත හරියට මුලා කරනවා. ඒ මුලා කරන ධර්මතා 10 තමයි අර මං කිව්වේ. ආලෝකය, ප්‍රීතිය, පස්සද්ධිය, අදිමුක්තිය, වීරිය. ඕවගෙන් තමයි අපි අර වගේ ඉහළ තලයක ඉන්නවා කියලා ඒ වගේම මේ අපිට අපිව මුලා කරන්නේ. ඇත්ත වශයෙන්ම අපිට නැගගන්න බැරි හින්දා මේ අපේ ශරීරය නිකම් මේ බරට බරේ මේ පොළවේ වැදිලා හැම අඩියක් ගානේ එක අඩියක් උස්සනකොට අනිත් අඩිය බිම තියෙනවා, ඒක උස්සනකොට අනිත් අඩිය බිම තියෙනවා. ඒකින්ද තමයි අපි මේ පොළවටම එලිලා පොළවේම අඩිය ගහගෙන පොළවේම ඉන්නේ. එහෙම යම්කිසි විදියකින්වත් අපිට එක මීටරයක් තරමක හරි උඩින් යන්න පුළුවන්කම තිබුණා නම් අපි අනිවාර්යෙන්ම හතර වටේ ගිහිලා කියනවා අපි දිව්‍ය ලෝකෙද දැසේ කියලා. එහෙම බැරි හින්දා තමයි අපි ඒක කියන්නේ නැතුව සද්ද නැතුව දැනුම් අහන්න නැතුව ඉන්නේ. ඉතින් මිනිස්සු දන්නේ නැහැනේ අපේ හිතවල තිබෙන වැඩි. ඒකින්ද හිත ඉතින් අහවල් ගියා, මෙහෙම වුණා කියලා ඕන එකක් කියා දාන්න පුළුවන්. මේ හිත කොච්චර වංචා කරනවද? ඒක නිසා කවදාකවත්ම ධර්ම අවබෝධය කරගන්න යන කෙනා ඔය අවබෝධයේ එතෙන්ට ඒ ධර්මයේ දානවා අවබෝධ වෙන දේ අවබෝධ වෙන විදිහට ඒ වෙලාවට දැනෙන විදිහට ගන්නවා, ඒ වෙලාවට තේරෙන විදිහට ගන්නවා. ඇරෙන්න කිසිම වෙලාවක විශ්වාසයකින් කිසිම නමක් කිසිම ගමක් දාන්න හොඳ නැහැ, කිසිම සටහනක් දාන්න හොඳ නැහැ. යම් කිසි විදිහකින් හිතුණා නම් මම පළවෙනි ධ්‍යානෙ ලැබුවා දැන් හරියි කියලා නියම මේ කෙනා හිතන්නේ මට එහෙම පළවෙනි ධ්‍යානෙ ලැබුණායි කියලා හිතක් පහළ වුණා කියලා අන්න ඒක අඳුනා ගන්නවා. අන්න ඒක තමයි නියම දැනීම. යම් කිසි දෙයකින් හිතුණා නම් මට මම නම් දැන් හරි මාර්ගඵල අවබෝධ වුණා කියලා හිතක් ආවනම් ඒ හිත අඳුනා ගන්නවා මේ මාර්ගඵල අවබෝධ වුණා කියලා මට දැන් හිතුණා කියලා ඒ හිත දකිනවා. යම් කිසි කෙනෙකුට හොඳ සතුටක් වීර්යයක් ඇති වුණා නම් සතුටක් ඇති වුණා නම් දැන් මේ හිත සතුටක් විඳ ඉන්නවා, හොඳ පිරිච්ච සතුටක්, හොඳ ආලෝකයක් විඳිනවා කියලා ඒ විඳින ආලෝකයේ දිහා බලනවා. ඒ තමයි ධර්මයේ දැකීම. පස්සද්ධියක් එනවා නම් ඒ පස්සද්ධිය දක්න හරිම සහැල්ලුවක් තියෙනවා. ඒ සහැල්ලුව කියන්නේ ධර්මයක්. ඒ සහැල්ලුව හිතින් නුවණින් දකිනවා. සහැල්ලුව යනු මෙයයි කියලා. ඒ සහැල්ලුව කියන ධර්මයේ දකිනවා. සහැල්ලුව ඔළුවට ඇවිල්ලා අපි වට කරගන්න ඉඩ දෙන්නේ නැහැ. ඒ නිසා ධර්මයේ හැටියට දකිනවා, ප්‍රීතිය හැටියට දකිනවා, ආලෝකය හැටියට දකිනවා. මෙන්න මේවා හැම එකක්ම හේතුඵල ධර්ම ASCII තියෙන නිසා අපි ලස්සන දේවල් අපිට දාලා මුලා කරනවා. ඒ නිසා බොහෝම පරිස්සම් වෙන්න ඕනේ. මම මේ අපිට එක එක්කෙනා ගොඩාක් අය සටහන් දාලා තිබුණා යම් කරුණු කාරණා එක මේකේ කොටසක් තමයි මම මේ වෙලාවේදී මතක් කරේ. සමහර ඒවා ඉදිරි අවස්ථාවේදී කියලා දෙනවා. තවත් කාරණයක්
කියන්න ඕනේ. ඒ තමයි පසුගිය දවසේ පසුගිය සතියේ මම දහම් වැඩසටහනට සම්බන්ධ වුණේ නැහැ. හේතුව පසුගිය සඳුදා 12 වෙනිදා අපගේ ගෞරවනීය නාවිනී අරියදම මහා ස්වාමීන් වහන්සේගේ ආදාන පූජා උත්සවය පැවැත්වුණා. කොළඹ පාර්ලිමේන්තු පිටිනේ අපේ පින්වතුන් සියලු දෙනා මේවා දකින්න බලන්න ඇති කියලා අපි විශ්වාස කරනවා. ඉතින් මේ අපි බලාපොරොත්තු වෙමින් හිටියා උන්වහන්සේගේ ආදාන පූජා උත්සවයට සහසම්බන්ධ වෙන්න. නමුත් උන්වහන්සේගේ ආදාන පූජා උත්සවයට සම්බන්ධ වෙන්න බැරි වුණේ මට මේ කාලේ වස් කාලේ නිසා දවස් 6ක් ඉන්න ඕනේ. ඉතින් මෙච්චර දුර බැහැර ගිහිල්ලා මට ඒක ඉකායකෙන් ගියා හැරුණා වගේ නිසා ඒ වගේම අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේලාගෙන් අවසර ලැබුණා එන්න එපා කියලා ආනේ නිසා තමයි වස් කඩාගෙන එන්න එපා කියන අවසරය නිසා තමයි මම ඒකට සම්බන්ධ වුණේ නැත්නම් නමුත් මේ සම්බන්ධ වෙන්න නොහැකි වීම ගැන ධර්මයේ සංවේගයක් අපිට තියෙනවා. අවසාන අවස්ථාවේදී උන්වහන්සේ දකින්න බලන්ට යන්න බැරි වුණා කියන ඒ වගේම ගරු කරන්ට බැරි ඒ කියන්නේ උන්වහන්සේගේ ආදාහනයට යන්න බැරි වුණා කියන එක එක පැත්තකින් හිතට තියෙනවා. ඒ වුණත් මම අපේ වැඩිහිටි ස්වාමීන් වහන්සේලාගෙන් දැනුම් උන්වහන්සේලාට අනුව මම ගියා කියලා වුණත් දුර බැහැර ගිවාගෙන දවස් දෙකක් ගත කරගෙන ගියා කියලා වුණත් කතා කරන්නට නෙවෙයි විශේෂ වැඩක් උන්වහන්සේ වෙනුවෙන් කරන්නට නෙවෙයි ගියා නිකම් හැරිලා එන එකයි. ඒක නිසා උන්වහන්සේලාට අනුයාත වුණා අපේ ශ්‍රී ලාංකික සහ ලෝකවාසී ධර්මයේ කැමති විශාල පිරිසකට ධර්මයේ වශයෙන් විශාල පාඩුවක් කියන බව මම හිතන්නේ මේ පින්වත් හැම දිනාටම දැනෙනවා අපිටත් ඒක හරියට දැනෙනවා. ඇත්තම කියනවා නම් යම්කිසි වස්තුවක් තියෙන කාලයට වටින්නේ නැහැ. නැති කාලයට හරියට අගී. නමුත් අපේ අරියදම්ම මහා ස්වාමීන් වහන්සේ උන්වහන්සේගේ ජීවිත කාලේ ඉන්න කාලෙට වටිනවා නැති වුණාට පස්සේ නම් ගොඩාක්ම වටිනවා. උන්වහන්සේගේ ජීවිතේ ගොඩාක්ම කැප වෙලා ආපු ජීවිතයක් අපේ පඬිතු ස්වාමීන් වහන්සේ වැඩ ඉන්න කාලේ අපේ උපාධ්‍යයන් වහන්සේ කඩවැද්දේ ශ්‍රී ජිනවංශ මහා ස්වාමීන් වහන්සේ වැඩ ඉන්න කාලේ උන්වහන්සේ නිතර කිව්වේ ඒ ස්වාමීන් වහන්සේ අරියදම්ම ස්වාමීන් වහන්සේ බ්‍රහ්ම ලෝකයේ ඉඳලා බුද්ධ ශාසනයට පිහිට වෙන්න ආපු ස්වාමීන් වහන්සේ නමක් හැටියට. උන්වහන්සේගේ ගමන බිමන ඒ වගේම දේශනා විලාසය සහ ඒ වගේම කටයුතු කාරණා කරන විදිහ දිහා බැලුවාන් පස්සෙත් උන්වහන්සේ ඒ වගේ හොඳ තදබල හැඟීමකින් මේ මනුස්ස ලෝකයට උප්පත්ති වශයෙන් ආවා කියන කාරණය අපිට හිත හොඳට විශ්වාස කරන්න පුළුවන් අවස්ථාවක් තිබුණා. ඉතින් අපිත් උන්වහන්සේලාගේ ගෝලයෝ හැටියට ශිෂ්‍යයෝ හැටියට මේ ශ්‍රී ලංකාවේ ඉපදිලා මහානවින්ට ලැබුණ උන්වහන්සේලා වැඩ ඉන්න ආරණ්‍ය සේනාසන උන්වහන්සේලාත් එක්ක අපි හිටියා. උන්වහන්සේලාත් එක්ක ඒකට පින්දපාතේ ගියා. උන්වහන්සේලාත් එක්ක ඒකට ධර්ම දේශනාවලට ගියා. උන්වහන්සේලාත් එක්ක භාවනා කළා. උන්වහන්සේලාට වන්දනා කරා. ඒ සතුට තියෙනවා. විදේශ රටක හිටියත් උන්වහන්සේලාගේ ශිෂ්‍යයෝ හැටියට ගෝල බාලයෝ හැටියට උන්වහන්සේලාගේ සංඝ පිරිසේ එක්තරා තවත් පුරුකක් හැටියට සමාජිකෙක් හැටියට ඉන්නවා කියන සන්තෝෂය තියෙනවා. නමුත් උන්වහන්සේලාගෙන් කෙරුණා වූ ඒ ශාසනික ධර්ම ප්‍රචාරක සේවාව ලෝකයාගේ හිත්වලට ධර්ම ආලෝකයේ ලබා දීමේ ඒ සේවාවේ අඩුව නම් එහෙම පරිමහන්න පුළුවන් අඩුවක් නෙවෙයි. ඒ තරම් දැනුමක් උන්වහන්සේලාගේ හිත උන්වහන්සේට තිබුණා. ඒ වගේම විශාල පාඩුවක් ඒක පරිමහන්ට එහෙම සාමාන්‍ය සමත් කෙනෙක් කොහොම බිහි වෙයිද කියලා හිතා ගන්න අමාරුයි. ඉතින් උන්වහන්සේගේ අපවත් වීමත් එක්ක අපි මේ පින්වත්තුන්ට දැනගන්න පොඩි කරුණු ටිකක් කියනවා. පසුගිය මාස 6කට පමණ ඉඳදී මම මාර්තු මාසයෙන් වහන්සේ මුණ ගැහෙන්න වැඩියා නීතිගල සේනාසනයේට. මම සමහරලාට මොකක් හෝ වේවා බරපතල ධර්ම කාරණයක් තිබුණොත් උන්වහන්සේට
අවස්ථාව තිබුණොත් විවේක තිබුණොත් කතා කරන්නත් පුළුවන් වුණොත් මම මෙහි ඉඳලා දුරකථනයෙන් කතා කරලා ඒව සාකච්ඡා කරනවා. සමහර සාකච්ඡා මම ඔය මෙල්බන් එහෙම ඉන්නකොට කරපු සාකච්ඡා මම දුරකථනයෙන් කරන සෑම සාකච්ඡාවක්ම මම රෙකෝඩ් කරගෙන තියෙනවා, පටිගත කරගෙන තියෙනවා. මම මේ පසුගිය කාලෙත් මම ඉතින් දුරකථනයෙන් වරින් වර කතා කරා. මාර්තු මාසයේ උන්වහන්සේ බැහැදකින්ට ගියයින් පස්සේ ඒ ස්වාමින් වහන්සේගේ දුකස පහලා මම ඉතින් ගෙනිච්ච පරිස්කාරයක් එහෙම ගෞරවයෙන් පූජා කරලා ඉතින් උන්වහන්සේ හැරමිට්ටකින් තමයි ඒ වෙලාවේ ඉතින් එහෙට යන්නේ. ඉතින් බොහෝම සුවදව කතා කළා. ඉතින් ඒ ස්වාමීන් වහන්සේ මොකක් හෝ වේවා හේතුවක් නිසා වෙන කාලවලට වඩා බොහෝම ලෙන්ගතුව, කිට්ටුව, ලංව, බොහෝම හිතවත් හරීම කුළුපගව ලංව කතා කරා. ඒ වගේම තමයි මේ උන්වහන්සේ මේ වෙනත් සාමාන්‍යයෙන් කෙනෙක් අපි අහලා තියෙන හැටියට විනාඩි 10න් 15න් කතා කරලා නවත්තන නැති කියලා. නමුත් උන්වහන්සේ මම හිතන්නේ පැයකටත් වැඩි කාලයක් මාත් එක්ක කතා කරා. මටත් ඉතින් අර අනුකම්පාවක් ඇතුව නවත්තන්න ඕනකම තිබුණා මේ ඒසානන්සේට මහන්සිය නිසා. නමුත් එහෙම දිගට කතා කරලා මේ ආගෙත් ඒ වගේම ධර්ම කතා කරා, ශාසනීය කටයුතු කතා කළා. ඒ වගේම තමයි ඒ ස්වාමීන් වහන්සේ පෙරවර්තු සිවුරක් මට පූජා කළා. මේක පාවිච්චි කරන්න කියලා. තව සිවුරු වහන්සේගේ ඉසට මතට මහානේ සිවුරු මට ගැලපෙනවා. ඒක නිසා ඒ සිවුරු 4කුත් අලුත් ඒවා පඳු පවාගෙන පඳු ගහගෙන පාවිච්චි කරන්න කියලා සිවුරු 4ක් දුන්නා. උන්වහන්සේ පෙරවර්තු සිවුරක් පූජා කළා. ඉතින් මේකත් මම මේ අරගෙන ඉතින් බොහොම ශ්‍රද්ධාවෙන් බොහොම ප්‍රියෙන් ඉතින් ඒ සිවුරු අරගෙන ඉතින් මම ආවා. මේ කෙරෙන වැඩ කටයුතු ඉතින් දායක පින්වතුන්ට කියන්න ඇති. ඉතින් කොහොම හරි ආරංචි වෙලා තියෙනවා. ඉතින් උන්වහන්සේට වන්දනා කළා මම ඉතින් ආවේ අප්‍රේල් මාසේ. ඊට පස්සෙත් වරින් වර මේ මම දුරකථනයෙන් උන්වහන්සේත් එක්ක සම්බන්ධ වුණා. එක දවසක් මට කතා කළා භාවනා වැඩසටහනක ඉන්නකොට ඕක්ලන්ඩ් වල. ඒ වෙලාවේදී ධර්ම කාරණා කතා කරා, පින් දුන්නා. ඊට පස්සේ අවසාන වශයෙන් අපේ ගෞරවනීය ආර්යධම්ම මහා ස්වාමීන් වහන්සේ මට දුරකථනයෙන් කතා කරා ජූලි මාසේ. ජූලි මාසේ කතා කරලා උන්වහන්සේට යවපු පරිස්කාරයකට බොහෝම පින් දුන්නා. පින් දීලා අපේ අනිත් ස්වාමීන් වහන්සේලා, සංකීර්ත ස්වාමීන් වහන්සේ, අනිත් අරිසාන් ස්වාමීන් වහන්සේ ගැනත් අහලා ඉතින් ආශිර්වාද කරලා උන්වහන්සේ නැවතුණා. ඒ තමයි හරිදම ස්වාමීන් වහන්සේ මාත් එක්ක කතා කරපු අවසානම කතාව, අවසාන දුරකථනය. ඊට පස්සේ උන්වහන්සේ රෝහල්ගත වුණා. වෛද්‍ය ප්‍රතිකාර ලබා ගන්න සූදානමක් තියෙන ගැතියක් කලින් මතක් කරා. ඉතින් මේ උන්වහන්සේ අපවත් වුණා කියලා දැනගත්තයින් පස්සේ හරියම හිතේ අඩුවක්, ඒ වගේම නිකම් පුදුමාකාර වැකියුම් එකක්, වැකියුම් ගතියක්, හිස් ගතියක් දැනුණා. එයින් ඊට පස්සේ තමයි මතක් වුණේ අපේ ජීවිතයේ යම් යම් දේවල් සිදු වෙනවා. පෙර සලකුණු හැටියට උන්වහන්සේ මං හිතන්නේ නැවත ආය අපි හම්බ වෙන්නේ නැහැ කියන එකේ පෙර සලකුණක් වගේ තමයි උන්වහන්සේ ගොඩාක් පිටින් අර කිච්චු වෙලා අපිට සිවුරු එහෙම පරිස්කාර පූජා කරලා හොඳින් ඉන්න කියලා, ඒ වගේම හොඳින් ශාසනය ගැන වටිනාකම කියලා දීලා, හොඳින් මහානකම කරන තාලේ ඒ වගේ අවවාද අනුශාසනා දීලා, අර තමන් වහන්සේ පෙරෝ පුරවන සිවුරුකුත් මට දීලා ඒ ඇවිල්ලා ආයේ කවදාකවත් දකින්නේ නැහැ, හමු වෙන්නේ නැහැ කියන එකේ පෙරනිමිත්තක් සලකුණක් හැටියට තමයි ඒක සිද්ධ වෙලා තියෙන කියන බව මට සිහිපෙන්නුනේ උන්වහන්සේ පෞගිය 7 වෙනිදා උදේ මැසේජ් එක ආවන් පස්සේ. ඉතින් එහෙම දේවල් සිද්ධ වෙනවා. එහෙම දේවල් සිද්ධ වෙනවා. ඉතින් උන්වහන්සේගේ ජීවිතේ ඔය වගේ දේවල් තව ගොඩාක් දේවල් තියෙනවා කියන්න මේ වෙලාවේ මම මේ ටිකක් තමයි මතක් කරේ. ඒ වගේම හොඳ ධර්මඥානයක් තිබිච්ච හොඳ ගුණවත් ස්වාමීන් වහන්සේ නමක්.
ඉතින් ලෝකයාට හරියන හිස්තනක් ඇතුව උන්වහන්සේ ධර්මානුකූලව, කර්මානුකූලව, ඒ වගේම සංස්කාර ධර්මයන්ගේ ඒ ස්වභාවය නැවත සිහිගන්වමින් උන්වහන්සේ නැකී ගියා. උන්වහන්සේ අපවත් වුණා. ඊළඟට උන්වහන්සේගේ ආදාන අවස්ථාවේදී දේශනා කරපු අපේ ස්වාමීන් වහන්සේ නමක් කියපු දේශනා කරපු දේශනාවක් මත යම් යම් ගොඩාක් අය මේ මගෙන් ප්‍රශ්න අහලා තිබුණා. ඒ වගේම ලංකාවේ අයත් අහලා තිබුණා. ස්වාමීන් වහන්සේලාත් මතක් කරා ඒවා. ඒ වගේම ඉතින් අපේ සමහර පින්වතුනුත් ඇහුවා. ගොඩක් අය මේ ගැන දැන් යම් කතාවල් ඇති වෙනවා. ඒ තමයි ඒ ස්වාමීන් වහන්සේට ලෝකයාම දන්න දෙයක් තමයි උන්වහන්සේට ධ්‍යාන අභිඥාවන් පිහිටුවා ගන්නට හැකියාව තිබිච්ච බව. ඒ වගේම දැන් උන්වහන්සේ තුසිත දිව්‍ය ලෝකයේ උත්පත්තිය ලබා තිබෙන බව. ඒක යම් ප්‍රතික්‍රමයකින් දැනගෙන තියෙන. දැන් ලෝක පිළිබඳව පරසිට දන්නා නුවණ තිබෙන උන්වහන්සේලා ඉන්නවා නම් ඒක දැනගන්න පුළුවන්. පරලෝක පිළිබඳව දැනගන්න එක ඒක පුළුවන්. ඉතින් අපි යම් ක්‍රම වලින් ඉස්සර කාලෙත් ඔය ස්වාමීන් වහන්සේලා ධ්‍යාන ඉර්ධි තිබෙනා ස්වාමීන් වහන්සේලා යම් සිදුවීම් මතක් කරලා තියෙනවා. ඒ වගේම අපි දැනගන්නවා මේ වෙලාව වෙනකොට දුටුගැමුණු රජතුමා තුසිත දිව්‍ය ලෝකයේ උත්පත්තිය ලබා ඉන්න බව, තිස්ස කුමාරයා තුසිත දිව්‍ය ලෝකයේ උත්පත්තිය ලබා තිබෙන බව, විශාඛා මහ උපාසිකාව තුසිත දිව්‍ය ලෝකයේ උත්පත්තිය ලබා තිබෙන බව, අනාථ පිණ්ඩික තිරසුණා තුසිත ලෝකයේ දිව්‍ය ලෝකයේ ඉන්න බව, තවත් සත්පුරුෂයා ඉන්න බව අපි අහලා තිබෙනවා. දේශනාවලක් තිබෙනවා. පසුකාලීන ස්වාමීන් වහන්සේලා මතක් කරගුවා තියෙනවා. මෑතම කාලයේදී තුසිත දිව්‍ය ලෝකයේ ඉපදුනා වූ කෙනෙක් හැටියට අපේ ආර්ය ධම්ම ස්වාමීන් වහන්සේ නම් කරනවා. ඉතින් මේක උනේ කොහොමද කියලා කියන එක පිළිබඳව යම් අයගේ සැකසංකා ඒ වගේම ප්‍රශ්න ප්‍රහේලිකා තියෙන බව පේනවා. ඉතින් ඒක නිසා තමයි අපේ පැත්තට මේවා යොමු කරන්නේ. ඉතින් මේ කතාව දැන් රෙකෝඩ් වෙනවා. ඒ වගේම පස්සේ ලෝකයාම අහනවා. ඔය අහුවෙන් පස්සේ ඊමේල් එකේදී මේකට මැසේජ් දාලා තියාගන්න. මම ධර්ම මතයේ සහ දැනගෙන තිබෙනා වූ හදාරන දැනගෙන තියෙන ධර්මයට අනුව තමයි මම මේකට උත්තරේ සපයන්නේ. ඒ සියලු දෙනා වෙන්නේ. ඒ අහපු එක ප්‍රශ්නයක් තමයි මේ අවසාන අවස්ථාවේදී පහළවන්නා වූ චුති චිත්තේට ගොදුරු වෙන්නා වූ ආරම්භය. අපි තියෙනවා මේ කුසල ආරම්මන, ගරු ආරම්මන, අකුසල ආරම්මන, ගරු ආරම්මන. ඒ කියන්නේ ඒකට කියනවා ගරුක කර්මය කියලා. ගරුක කර්මයක් නම් ජීවිත කාලේ කරගත්ත ගරුක කර්මයක් නම් ඒක ඒ ගරු කර්මයේ ආරම්මණය චුති අවස්ථාවේදී ඉස්සරහට එනවාමයි. ඒ තරම්ම බලවත් නිසා තමයි ඒකට ගරු ආරම්මණය, ගරු කර්මයකට කියන්නේ. අකුසල පක්ෂයෙන් කියනවා පංචානන්තරී කර්මය. පංචානන්තරී කර්මයේ කළා වූ කෙනාට අකුසල පක්ෂයෙන් නම් ඒක ඒ සිද්ධිය, ඒ කර්මයේ ඒ නිමිති සටහන් වෙනවා. ඒක ගරු නිසා. යම් කිසි කෙනෙක් ආනන්තරී කර්ම පහම කරලා තියෙනවා නම්, ආනන්තරී කර්ම පහම කරලා තිබෙනවා නම් ඒ පහෙන් සංඝ බිහිදී කියනා වූ ආනන්තරී කර්ම සලකුණ ඉස්සරහට එනවා. ආනන්තරීය කර්ම පහෙමුත් මේ සංඝ බෙදේ කියන එක බලවත්ම ආනන්තරීය කර්ම නිසා. ඒක නිසා ඒ කියනවා. ඒ අකුසල පැත්තට. කුසල පැත්තට ගත්තයින් පස්සේ අපි වඩන්නා වූ ධානවල ධාන නිමිති සටහන්. ඒ කියන්නේ පරිකර්ම උපචාර අවස්ථාවේදී හසුරවන්නා වූ ධාන ඒ නිමිති තියෙනවා. ඒ ධාන නිමිත්තක් එක්ක තමයි ගොඩ වෙන්නේ ධානයකට. හැබැයි ඒකෙන් තේරුම් ගන්න හොඳ නෑ ධානයකින් මේ අපවත් වෙනවා, ධානයකින් මේ යනවා කියලා. අවසානයේදී ගරුක කර්මයේ හැටියට ධානයෙම තියෙනා වූ කෙනා දැන් කුසල පැත්තේ ගරු කර්මයේ තමයි ධානය. සමහර අය කියනවා
මේ කටින පූජා පින්කම් කියලා. කටින පූජා පින්කම් ලෞකික වශයෙන් කරන්නා වූ මහා පින්කම් වල ඉහළ ඵලී පින්කමක් තමයි. නමුත් ආරම්භණයක් හැටියට එනකොට එන්න ඒක මේ ගරු කර්මයක් නෙවෙයි. ගරු කර්ම හැටියට කලකන්නේ ධ්‍යාන ධර්ම චිත්ත භාවනා. ධ්‍යාන ධර්ම ඒ වාගේ අරමුණු. ඒක නිසා යම් කිසි කෙනෙක් ධ්‍යාන අවබෝධ කරගෙන ලබාගෙන තිබුණා නම් ඒ ධ්‍යාන ධර්ම වලදී පරිකර්ම උපචාර අවස්ථාවේදී හැසිරෙන්නා වූ ඒ සලකුණු තමයි කර්මයේ මේ ගරු කර්ම හැටියට සලකුණු හැටියට ඉදිරිපත් වෙන්නේ. යම් කිසි කෙනෙක් හොඳට ධ්‍යාන තිබුණා නම් සමාපatti තිබුණා නම් ඒකාන්තයෙන්ම ඒ වාගේ සලකුණක් තමයි එන්නේ. ඒක එනවාමයි. හැබැයි ප්‍රශ්නේ මේ සිද්ධියේදී මේ ස්වාමීන් වහන්සේට ධ්‍යානක් තිබුණාලු. මේ ස්වාමීන් වහන්සේට අෂ්ට සමාපatti තිබුණාලු. හැබැයි ඉපදුනේ තුසිත දිව්‍ය ලෝකයේලු. ආන්න ඒක තමයි මේ අපේ සමහර පින්වතුන්ට කියලා තියෙන ප්‍රශ්නේ. ඒකෙන් මෙහෙමයි තියෙන්නේ. අපිට ධ්‍යානයක් තිබුණායි කියලා. ඒ වගේම ධ්‍යාන ශක්තිය තිබුණා කියලා. අපේ හිත තිබුණා නම් ඒ පැත්තට නොයන්ට කාමාවචර භූමියක හිත පිහිටවන්ට, මනුස්ස ලෝකයේ උපදින්න, දිව්‍ය ලෝකයක උපදින්න හිත තිබුණා නම් අර කොච්චර ගරුක කර්ම හැටියට ඒවා තිබුණාට අවසානයේදී මතක් වෙන්නේ අර කර්මයේ මූලික අවස්ථාව කාමාවචර චිත්තයකට ගොදුරු වෙන සලකුණ පමණයි. ඒක නිසා ඊට පස්සේ උපදින්නේ මනුස්ස ලෝකයේ හෝ එහෙම නැත්නම් දිව්‍ය ලෝකයේ. මේවත් හිතන්න පුළුවන්. මිනිස්සෙක් ඉන්නවා. ඒ මිනිසයාට හොඳ ධනවත් සල්ලි තියෙන කෙනෙක්. එයාට ප්ලේන් තියෙනවා. ප්ලේන් තියෙනවා. ඒ වගේම ප්ලේන් එකේ ගමන් කරන්න පුළුවන්. ඒ වගේම රටින් දැන් අපි හිතමු ඕස්ට්‍රේලියාව. ඕස්ට්‍රේලියාවේ එයාට ගමන් කරන්න පුළුවන් මෙල්බර්න් ඉඳලා පර්ත් එකට යන්න පුළුවන් පැය 4ක පමණ ගමනක්. ඉතින් ප්ලේන් එකක් තිබෙනවා. එයාට ප්ලේන් එකේ යන්න පුළුවන්. ඒ ප්ලේන් එකේ යන්න ප්ලේන් අයිතිකාරයා වුණාට ඒක පදවන්න පුළුවන් වුණාට එයා තෝරා ගන්නවා මම මේ ගමන යනවා කාර් එකක කියලා එයා කාර් එක කියනවා. නැති හින්දා නෙවෙයි. එයා තෝරගන්නේ ඒකයි. ඒ වගේ යම් කිසි කෙනෙක් ධ්‍යාන තිබුණාය කියලා සමාපatti තිබුණාය කියලා ප්‍රණීතිය තිබුණා නම් හිත දහණය කරා නම් හිතේ ප්‍රණීතිය තදබල විදියට ප්‍රාර්ථනාවක් අපේක්ෂාවක් ලැබුවා නම් යම් කිසි වෙනත් තැනක උපදින්නේ කියලා ආන්නේ එතින්ට තමයි හිත ආදින්නේ හේතුව තදබල හිතේ ප්‍රණීතිය නිසා. අනිත් කාරණේ තමයි බෝධිසත්වයන් වහන්සේ නමක් හැටියට තමයි උන්වහන්සේ වැඩ කටයුතු කරලා තියෙන්නේ. ලෞතර බුද්ධත්වයේ ප්‍රාර්ථනා කරලා තිබෙනවා. ඒ නිසා ඒ සඳහා උන්වහන්සේ අරමුණු කරගෙන කටයුතු කරලා තිබෙනවා. ඒ බෝධිසත්වයන් වහන්සේලාගේ චර්යාව ඇවිල්ලා මෙහෙමයි. මහන්සියෙන් මොකක් හරි හොයාගෙන ගිහිල්ලා උන්වහන්සේලා දිව්‍ය ලෝකයේ හෝ බ්‍රහ්ම ලෝකයේ හෝ වේවා රැඳිලා ඒකේ හිර වෙලා ඒකේ කාලය ගත කරන්නේ උන්වහන්සේලාගේ එකම අරමුණ තමයි කොහේ හෝ වේවා පුළුවන් තැනක රැඳිලා ඒතෙන්ට මනුස්ස ලෝකේ හරි දිව්‍ය ලෝකේ කොතෙන්ද හරි ගිහිල්ලා තමන්ගේ කරුණු 10 සම්පූර්ණ කර ගැනීම, දානීය පුරා ගැනීම, සීලේ පුරා ගැනීම, නෛෂ්ක්‍රම්‍ය පුරා ගැනීම, ඒ ප්‍රඥා වඩා ගැනීම, ඉවසීම වඩා ගැනීම, වීර්ය වඩා ගැනීම, සත්‍ය පුරුදු කිරීම, අදිෂ්ඨාන ශක්තිය දියුණු කිරීම, මෛත්‍රිය වඩා ගැනීම, උපේක්ෂා දියුණු. ඔය කරුණු 10 දියුණු කිරීමේ කියන්න පුළුවන් තැනකට තමයි යන්නේ. සාමාන්‍ය කෙනෙක් වගේ නෙවෙයි. දැන් උන්වහන්සේගේ තිබෙනා වූ කීර්තිය ප්‍රශංසාව ඒ වගේම පිළිගැනීම අනුව උන්වහන්සේට පුළුවන්කම තිබුණා ඒ කාන්තේම කොළඹ පැත්තේ හොඳ සුවිසල් මේ බංගලාවක් අරගෙන ඒ වගේම කොළඹ හත් පැත්තේ හොඳ ලස්සන පාරක දායකයෝ හොඳ යාන වාහන තියාගෙන හොඳට වැජෙන්න පුළුවන්කම තිබුණා. නමුත් පුළුවන්කම තිබුණාට ඒක කරන්නේ නැත්තේ එතන පාරමින් නෙවෙයි. උන්වහන්සේ අරණ්‍ය වාසීව ඒ වගේම ශික්ෂාකර්තෙන් යුක්තව කටයුතු කරේ. උන්වහන්සේට ඒ භූමිය තමයි තමන්ගේ හිත දියුණු කරගන්න භූමිය. ආන්න ඒක නිසා බෝධිසත්ව වහන්සේලා තිබුණාට තිබුණ දේවල් ඔක්කොම පාවිච්චි කරන්නේ. ඔය මේ අහපු ප්‍රශ්න වලට
තරමක උත්තරයක් දෙන්න තව ගොඩාක් අහලා තිබුණා. ඒ නිසා අපි අවස්ථානුකූලව ඒවත් කියලා දෙමු අවසානයේදී. මේ අපි අපේක්ෂා කරන්නා වූ කාලයට වඩා තරමක පොඩි කාලයකට ගිහිලා තිබෙනවා. ඒ නිසා මම මේ වෙලාවේදී සෑම දිනාටම ආශිර්වාද කරනවා ධර්මඥානී භාවනාඥානී පහළ වේවා. අතරමං නොවී සුවසේ පාරමී ගුණ පුරාගෙන සෑම දිනාටම උතුම් නිවනින් සැනසෙන්න ලැබේවා කියලා. ඒ වගේම අද මේ ධර්ම දේශනාවේ අනුග්‍රහකත්වය ඒ වගේම පින් අනුමෝදනා කිරීම සඳහා ඉදිරිපත් කරගත්ත පින්වත් දිරුක් මහත්මයාගේ පියතුමා ඒ පියතුමා දැනට දින කීපයකට කලින් අභාව ප්‍රාප්ත වෙලා තිබෙනවා. ඒ පින්වත් පියතුමාට ඒකාන්තයෙන්ම අද මේ බණ ඇසීම තුළින් ධර්මයේ හිතීම තුළින් මෙනෙහි කිරීම තුළින් උපදවාගත්තා වූ කුසල ශක්තිය පුණ්‍ය ශක්තිය අත්පත් වේවා. ඒ පින්වත් පියතුමා මේ පින් දෙක අනුමෝදන් වී සතුටටපත් වේවා. ඒ පින්වත් පියතුමාගේ අලුත් ජීවිතයට අවශ්‍ය කරන්නා වූ ධර්මඥානෙ දියුණු කරගන්නට හේතු වෙන පරිසරයේ කල්යාණ මිත්‍ර ආශ්‍රය සම්පත්තිය ඒ වගේම සද්ධර්ම ශ්‍රේණී කිරීමේ අවස්ථාව උදා වේවා. යෝනිසෝ මනසිකාර්යය පවත්වා ගැනීමට අවශ්‍ය පරිසරය ලැබේවා. ධර්මානුධර්ම ප්‍රතිපදාවේ යෙදෙමින් පාරමී ශක්තිය දියුණු කරගන්නට ලැබේවා. ඒ කටයුතු ආධ්‍යාත්මික වශයෙන් දියුණු කර ගැනීමට අවශ්‍ය බාහිර වශයෙන් උපස්තම්භනීය වන්නා වූ ආහාර පාන ඇඳුම් පැළඳුම් යාන වාහන උපභෝග වස්තු වශයෙන් පරිභෝග වස්තුන් උපකාරක ධර්මයක් වේ නම් ඒ සියල්ලම මේ පින් බලෙන් ඒ පියතුමාට ලැබේවා. ඒ පියතුමාගේ ජීවිතයේ ධර්මයෙන් වැඩෙන්නා වූ ජීවිත වේවා. කල්යාණ මිත්‍ර ආශ්‍රය සම්පත්තිය නුදුව සලසාගෙන සද්ධාදී ගුණ වඩාගෙන ඒ පියතුමා ප්‍රාර්ථනා කරන පරිදි උතුම් නිවනින් සැනසීම ලැබේවා කියලා මෛත්‍රියෙන් අපි ප්‍රාර්ථනා කරමු. පින් දෙමු. දේවෘක් මහත්මයාටත් මේ පවුලේ අයටත් මේ පින ධර්මාභූතී පිණිස වේවා. මේ ධර්ම ප්‍රචාර කටයුතු සිදු කරන්නා වූ පින්වත් ලලිත් දලුවත් මහත්මයාටත් ඒකාන්තයෙන්ම ධර්මඥානය වේවා. ඒ කියලා අපි මෛත්‍රී ප්‍රාර්ථනා කරන නිරෝගී සැප වේවා, දීර්ඝාස වේවා. පවතිනා වූ බාධක ධර්ම අකුසල කර්ම බලවේගය යටපත් කරගෙන ඒ වාගේ මැඩපවත්වාගෙන කුසලයෙන් දියුණු වෙන්නා වූ ආධ්‍යාත්මික ගුණ දියුණු කර ගන්න පුළුවන් හොඳ ජීවිතයක් වේවා. මේ මහත්මයාගේ සියලුම ධර්ම ප්‍රාර්ථනාවන් ඉෂ්ට වේවා, සිද්ධ වේවා. ඒකාන්තයෙන්ම මේ පින්වත් මහත්මයාට, රජ් මහත්මයාට, පවුලේ හැම දෙනාටම නිවෙනින් සැනසීම ලැබේවා කියලා අපි මෛත්‍රියෙන් පින් දෙනවා. ඒ වගේම තමයි මේ ධර්මයේ ලෝක වාසීන් සියලු දෙනාම අහගෙන ඉන්නවා ශාල පිරිසක්. ඒ වගේම ඒ අසාගෙන සිටිනා වූ පින්වත් සියලු දෙනාටමත් මේ මහත් මහත්මීන්ට කායික වශයෙන් නොදැක්කට නොපෙනුණත් මානසික වශයෙන් සම්නියමාගෙන හිත අවදි කරගෙන මේ කරුණ අහගෙන ඉන්නවා. මේ පින්වත් සියලු දෙනාටම ඒකාන්තයෙන්ම නිවැරදි ධර්මයේ තේරුම් අරගන්න නිවැරදි ධර්මයේ අහන්න ලැබේවා. නිවැරදි ධර්මයේ කියලා දෙන්නා කල්යාණ මිත්‍රයන්ගේ ආශ්‍රය ලැබේවා. නිවැරදි ධර්මයේ Tamanගේ කනට යොමු කරගෙන ඒ වගේම යෝනිසෝ මනසිකාරයෙන් පිබුදුනා වූ ආලෝකමත් වුණා වූ සම්මාදිට්ඨිය තියෙනා වූ හිතකින් ඒවා හොඳට අවබෝධ කරගෙන මුලා වෙන්නේ නැතුව කිසියම් දෙයකට මුලා නොවි, කිසියම් තැනක අතරමං නොවි, අසරණ නොවි, ධර්මයේ හැටියට දැකලා ඒවට මුලා නොවි පරම ශාන්ත වූ නිර්වාණ ධාතුව අවබෝධ කරගෙන නිවනින් සැනසෙන්න ලැබේවා. ලෞතර බුදුරජාණන් වහන්සේලාගේ හිත් ස්පර්ශ වුණා වූ පසේ බුදුරජාණන් වහන්සේලාගේ මහරහතන් වහන්සේලාගේ හිත් ප්‍රඥාවෙන් ස්පර්ශ වුණා වූ ඒ ලෝකෝත්තර වූ නිවිසනසුණා වූ ධර්මයේ අසංකත ධර්මයේ ශාන්ත වූ ධර්මයේ මරීමක් ජරාවක් උප්පත්තියක් නැත්තා වූ ධර්මයේ සදාකාලික ඒකාකාරයෙන් පවතිනා වූ ධර්මයේ සෑම දිනකටම අවබෝධ වේවා. ඒ උතුම් ධර්මයේ අවබෝධ කරගන්නට මේ කුසල් හේතු උපනිශ්‍රේ වේවා කියලා අපි මෛත්‍රියෙන් ප්‍රාර්ථනා කරනවා. සෑම දිනකටම තෙරුවන් සරණයි. සාදු සාදු සාදු. ධර්මසනාස අද දවසේදී ඔබ වහන්සේ සමදා එකදීන් වගේ අපට ඉතාමත්ම අගනා වටිනා ධර්ම දේශනාවක් පවත්වුවා. ඒ ධර්ම දේශනාවෙන් අනතුරුව ඔබ වහන්සේ විසින් ඒ හරිය ධර්ම මහානායක හාමුදුරුවෝ සම්බන්ධව ඒ දේශිත කාරණාවන් අපේ සිත් සතන් තුළ ඇති ශ්‍රද්ධාව තව තවත් ප්‍රගුණ කරන්න හේතුවක් වුණා. අපි දන්නවා මේ අෂ්ට සමාපත්තිය ඇතුළු වැඩ විසුණු වහන්සේ තුසිත දෙව්ලොව වැඩමසින් අපි දෙසද මේ
ඒ දිවිමේ දැස්ම කරගෙන නැtei කියලා අපි ඉතාමත්ම භක්තියෙන් විශ්වාස කරනවා. ඉතින් වහන්සේ වෙනි කල්යම් මිත්‍රෙක් අපිට මුලින් සිටින මේ වෙලාවේ අපි කාටවත් මේ ලැබුණා වූ ඒ උතුම් අවස්ථාවෙන් ප්‍රයෝජන අරගෙන මේ ජීවිත කාලය තුලදීම තථාගත ධර්මය අවබෝධ කර ගැනීමට අපි හැමදෙනාම අදාදම අධිෂ්ඨාන කරගන්නු කියලා මම ප්‍රයෝජන කරනවා. ඉතින් ඒ මාවත අපිට විවෘත කර දෙන ඔබ වහන්සේට අපි උතුම්ම කල්යම් මිත්‍රෙක් හැටියට මේ දිනවල මේ කාලේ අප සමග ළඟින්ම සම්බන්ධ සිටින ඔබ වහන්සේට ඔබ වහන්සේ පතනා බෝධියකින් උතුරා සත්‍ය ධර්මයේ පූර්ණ වශයෙන්ම අවබෝධ වේවා කියලා ඉතාම භක්තියෙන් යුතුව ප්‍රාර්ථනා කරනවා. එහෙනම් කල්යම් මිත්‍රයනි අපි සාන්වාසයට පින්දී සිටිමු. සීලවන්තං ගුණවන්තං පුඤ්ඤං චිත්තං නමස්කර සීලේන මානත්තං සාදු